calling divine intervention and guidance of the Holy Spirit in the name of Jesus. Right. එතකොට පුතේ අපි මේ ඔතෙලෝ කියන ඩ්‍රාමා එක බලාගෙන ආවා. අපි දවස් දෙකක් අපි මේක බැලුවා. right. එතකොට මේ ටියුට් එකේ අපි කතා කරගෙන ආව දේවල් පොඩ්ඩක් මතක් කරගත්තොත් එහෙම right. මේ ඩ්‍රාමා එකේ අපි බැලුවා පුතේ characters වශයෙන් අපි බැලුවා. right. characters වශයෙන් අපි පුතේ බැලුවා. ඊට පස්සේ එතනින් එහාට ගියාට පස්සේ අපි මේකේ right plot එක right අපි සවිස්තරාත්මකව බැලුවා. right. plot එක අපි points වශයෙන් ඊට පස්සේ එතනින් එහාට අපි සම්පූර්ණ සවිස්තරාත්මකව right in descriptive විස්තරාත්මකව අපි plot එක බැලුවා. එතනින් එහාට ආවට පස්සේ දැන් අපි මෙන්න මේ දේ අපි ඉගෙන ගන්න වෙනවා. right. ඒ කියන්නේ මේ අපි දැන් මේ ඔතෙලෝ වල අපි පුතේ දැක්ක අපි ඔයම ස්ටඩි කරපු ඒ ප්ලොට් එක ඒ කියන්නේ ඒ ස්ටෝරි එක ඒ ප්ලොට් එක ස්ටේජස් වලට කෑලි වලට කඩලා අපිට අධ්‍යයනය කරලා right ස්ටඩි කරලා ඒ ගැන කමෙන්ට් කරන්න ඒ ගැන විස්තර කරන්න right අපිට හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම කතන්දරේ මේ plot එක කියන්නේ සරලව අපි කිව්වා ඒ සිදුවීම් ඒ කතන්දරයේ ස්ටෝරි එක තුල තියෙන සිදුවීම් පෙළගස්වලා තියෙන විදිහ. ඒකනේ අපි plot එක කියන්නේ ඒ plot එකේ stages. මේක තමයි exposition එක. exposition එකේ වුණේ මේක, conflict එකේ වුණේ මේක, rising action එකේ මේක කියලා අපි ඒක අධ්‍යයනය කිරීමක් කරන්න ඕනේ, හදාරීමක් කරන්න ඕනේ. හිතන්නකෝ බැරි වෙලා හරි right වාගෙන් අහනවා climax එක. climax එක ගැන කමෙන්ට් කරන්න කියලා right බැරි වෙලා සාමාන්‍යයෙන් ඒ වගේ එක කම්පිටිටිව් විදියටම ටෙස්ට් කරන්නේ නැහැ එසේ ටයිප් ක්වෙස්චන් එක බැරි වෙලා වගේ ඒ වගේ දෙයක් right එහෙම නැත්නම් කිව්වොත් එහෙම එසේ ටයිප් ක්වෙස්චන් එකක් විදියට right මේ ඔතෙලෝ කියන ෂේක්ස්පියරියන් ඩ්‍රාමා එක නැත්නම් ප්ලේ එකේ ප්ලොට් එක ගැන ඩිස්කස් කරන්න ප්ලොට් එක. එතකොට අපි මේ කෑලි හිතන්නකො ප්‍රධාන කෑලි පහකට කඩලා වා මේ ස්ටෝරි එක ගැන ඩිස්කස් කරන්න ඕනේ right අන්න ඒ වගේ දෙයක් right right එතකොට දැන් මේ එක පාටම මෙතනට එන්න බෑ. එතකොට දැන් අපි අද කතා කරන්න යන දේ අපිට මේ ඩ්‍රාමා එකට විතරක් නෙමෙයි වැදගත් වෙන්න යන්නේ අපිට අද කතා කරන්න යන දේවල් ගොඩක් වැදගත් වෙනවා poem එකක් right poetry වලටත් වැදගත් වෙනවා අපි දේවල් ගණනාවක්. ඒ කියන්නේ ගොඩාක් කට්ටිය හරියට තාමත් තේරුම් අරගෙන නැති දේවල් කීපයක් අපි අද කතා කරන්න යනවා right right හැමෝටම පේන විදිහට මම පොඩ්ඩක් ෆොන්ට් එක ලොකු කරගන්නවා right ඒ තමයි පුතේ මේ දැන් හිතන්න ඔයාලා බලනවා මොනවා හරි චිත්‍රපටයක් right ඔයාලා මොනවා හරි චිත්‍රපටයක් බලනවා කියන්නකෝ ඒක ඒ චිත්‍රපටිය නිර්මාණය කරලා තියෙන විදිය ඒ චිත්‍රපටියේ තියෙන ස්ටෝරි එක කතාන්දරය right ඒ කතාන්දරය පුතේ මේ ලියලා තියෙන විදිය ස්ට්‍රක්චර් කරලා තියෙන විදිය ඒ කියන්නේ හිතන්නකෝ මේ right playwright hari පැහැදිලිද ඒ ස්ක්‍රීන් රයිටර් hari ඒ ස්ටෝරි එක චිත්‍රපටියේ සිදුවෙන කතාන්දරේ නිකන් රැට නින්දට ගියා ඊට පස්සේ හීනයක් දැක්කා ඒ හීනෙක දැක්ක දේවල් ආශ්‍රයෙන් right ස්ටෝරි එකක් චිත්‍රපටියේ ස්ටෝරි එක ලියනවා නෙමෙයි. ඒ කියන්නේ ස්ටෝරි එක පුතේ මේ බලන්න ඒක ෂෝට් ස්ටෝරි එකක් වෙන්න පුළුවන්. ඒක ඩ්‍රාමා එකක් වෙන්නත් පුළුවන්. හිතන්නකෝ ඒක නාට්‍යයක් වේදිකා නාට්‍යයක් වෙන්න පුළුවන්. ඒක චිත්‍රපටයක් වෙන්න පුළුවන්. ඒක නොවල් එකක් වෙන්න පුළුවන්. right කෙටි කතාවක් නවකතාව ඔය ඕනම අපි ඔය ඕනම එකක තියෙන පුතේ ස්ටෝරි එකකනේ ස්ටෝරිනේ. කෙටි කතාව කියන්නේ කතන්දරේ කෙටි. නවකතාව කියන්නේ කතන්දරේ දිගයි. right ඉතින් අන්න ඒකයි. එතකොට ඔය ස්ටෝරි එක ස්ට්‍රක්චර් කරන ආකාරය කියන්නේ ඕනම ස්ටෝරි එකක් ලියන ආකාරය දැන් අපි කිව්වා
ස්ටෝරි එකක මේ ප්‍රධාන කොටස් පහක් තියෙනවා. ඒතකොට ඔයා දන්නවනම් මේ කොටස් පහ මොනවද? මේ කොටස් පහේ සාමාන්‍ය මොනවද වෙන්නේ? ඒක දැනගත්තාම ඔයාට ඕනම කෙටි කතාවක් ලියන්නත් පුළුවන්. ලියලා තියෙන කියවපු ඕනම කෙටි කතාවක් ඔයාට ඒ කොටස් වලට කඩලා අධ්‍යයනය කරන්න පුළුවන්. ඒ චූටි කොටස් වලට හිතන්නකෝ කොටස් පහකට කඩාගත්තාම එක කොටසක් ඔයාට වැඩිදුර ඇනලයිස් කරන්න පුළුවන්. අන්න ඒකයි වෙනස සාමාන්‍ය චිත්‍රපටයක් නවකතාවක් කියවන බලන කෙනායි ඔයයි අතර. ඔයා ලිටරේචර් ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඔයයි මායි බලන්න යන පුතේ ස්ටෝරි එකක් ස්ට්‍රක්චර් වෙලා තියෙන විදිය ඕනම ස්ටෝරි එකක් අපිට ස්ට්‍රක්චර් කරන්න පුළුවන් ආකාර අපි බලන්න යනවා. ඒ අනුව පුතේ ස්ටෝරි එකක් ස්ට්‍රක්චර් කරන්න පුළුවන් ප්‍රධාන ආකාර 7ක් තියෙනවා. එතකොට මේ 7ම අපිට ඔයාටයි මටයි ඇත්තට මේ 7ම අපි මේ for the sake of this study අපිට වැදගත් වෙන්නේ නැහැ. හැබැයි ප්‍රධාන 3ක් තියෙනවා. අපි ඒ ප්‍රධාන 3 බලලා ඊට පස්සේ ෂේක්ස්පියරියන් ඩ්‍රාමා එක ඩ්‍රාමාස් හැම වෙලෙම ස්ට්‍රක්චර් කරන්නේ පෙළගස්වන්නේ ලියන්නේ එක ස්ටෝරි ස්ට්‍රක්චර් එකකට විතරයි. රයිට්? ෂේක්ස්පියරියන් ප්ලේස් ඕනම ෂේක්ස්පියර් ප්ලේ එකක් කියවන්න බලන්න. රයිට්? ඒ හැම එකක්ම ස්ට්‍රක්චර් කරන්නේ එක ස්ටෝරි ස්ට්‍රක්චර් එකකට. අපි ඒක බලන්න යනවා දැනගන්න යනවා. රයිට්? හරි. එතකොට අපි බලන්න ඕනේ පුතේ ස්ටෝරි ස්ට්‍රක්චර්. ස්ටෝරි ස්ට්‍රක්චර්ස් බලන්න ඕනේ. එතකොට මේක බැලුවට පස්සේ ඒක ෂෝට් ස්ටෝරි වේවා ඔයා බලන ෆිල්ම් එකක් කියලා හිතන්නකෝ. දැන් මම බැලුවා චිත්‍රපටයක් හින්දි චිත්‍රපටයක් මොනවා හරි ආශිකී 2. රයිට්? මොනවා හරි. ඒක බලපුවාම බලලා ඉවර වෙද්දී රයිට් මට තේරෙන්න ඕනේ ස්ටෝරි එක ස්ට්‍රක්චර් කරලා තියෙන්නේ මොන විදිහටද. රයිට්? ඊට පස්සේ ඒකේ ප්ලොට් එකේ ස්ටේජස් මොනවද? රයිට්? එතකොට අපි කතා කරන්න යන පුතේ ස්ටෝරි ස්ට්‍රක්චර්ස් ඊට පස්සේ ওই ප්ලොට් එකේ ස්ටේජස් බලන්න යනවා. ප්‍රධාන වශයෙන් ස්ටේජස් 5ක් තියෙනවා ප්ලොට් එකේ. ඊට පස්සේ ස්ටෝරි එකක තියෙන පුතේ එලිමන්ට්ස් ඒ කියන්නේ මේ ස්ටෝරි එකක දකින්න තියෙන එලිමන්ට්ස් මොනවද? ප්‍රධාන 5ක් තියෙනවා. ඊට පස්සේ ඇඩ්වාන්ස්ඩ් එලිමන්ට්ස් රයිට්? ඇඩ්වාන්ස්ඩ් එලිමන්ට්ස් තියෙනවා පුතේ 3ක්. එතකොට ඒ 3 දැන් මේ පහේ තියෙන දේවලුත් රයිට් පොයට්‍රි වල ඒකිනුත් කීපයක් තියෙනවා දකින්න පොයට්‍රි වල. ඊට පස්සේ මේ 3 පොයම්ස් වලත් පොයට්‍රි වලත් අපිට දකින්න තියෙනවා. ඉතින් ඒකයි මේ පාඩමේ තියෙන වැදගත්කම. රයිට්? ඊට පස්සේ ඊළඟට අපි බලනවා පුතේ මේ point of view. රයිට්? point of view කියන එක රයිට්? ඒකත් පුතේ මේ ස්ටෝරි ඇඩ්වාන්ස්ඩ් ස්ටෝරි එලිමන්ට් එකක් විදිහට point of view අපි බලනවා පුතේ. ඒක point of view 5ක් තියෙනවා. ඉතින් මේකේ වැදගත්කම තමයි point of view කියවම point of view කියන්නේ මොකක්ද කියලා දන්නේ නැහැ. ඔක්කොම කීයක් තියෙනවද කියලා දන්නේ නැහැ. ඔය වගේ ලොකු ජංජාලයක කිසිම දෙයක් හරියට අවබෝධ කරගන්නේ නැතුව ඉස්සරහට ගියපුවාම මොකද වෙන්නේ? අපිට ඒක ස්ටෝරි එකක් වේවා පුතේ අපිට ඒක පොයම් එකක් වේවා ඒක අපි කියවද්දි රීඩ් කරද්දි අපිට ඒක හඳුනා ගන්න බෑ. හඳුනාගත්තේ නැත්නම් ඊට අදාළව ප්‍රශ්නයක් ආවම අපිට ඊට අදාළව අර මේවා ෆීචර්ස් දාලා අපිට ආන්සර් එකක් ඩෙවලොප් කරන්න හැකියාවක් නැහැ. එතකොට මම මේ ගිස්ට් එක right what I provided you beforehand is the gist of today's lesson. මම කියන්නේ මේ කරන්න බලාපොරොත්තු වෙන එක right? මොකද දැන් එකපාරට ඔතල එකේ plot එකේ මෙතන මේ exposition එක මේක conflict එක මේක internal conflict external conflict ඕම කියාගෙන යයි. හැබැයි මේක හරියාකාරව ස්ටඩි කරේ නැත්නම් ඔයා දැන් මේක එකපාරක් හරියට ස්ටඩි කරන වට ආයි ලයිෆ් ටයිම් ස්ටඩි කරන්න අවශ්‍යතාවයක් නැහැ. no worries. right? එතකොට story structure අපි බලන්න යනවා 7ක් තියෙනවා පුතේ. plot stages තියෙනවා 5ක් තියෙනවා. story elements ඔක්කොම simply basically 5යි. right? අර advanced elements 3ක් තියෙන කෙන ඔක්කොම 8යි. right? ඊට පස්සේ point of view 5යි. අපි ඔන්න ඔය දේවල් කීපය බලන්න right සූදානම් වෙනවා. ඇයි ඒ? මොකද අපි දැන් ඔයයි මායි මේ ඔතෙලෝ වල පුතේ බැලුව plot එක. එතකොට ඒ කියන්නේ plot එක කියන්නේ right how the events are ordered. ඒ සිදුවීම් පෙළගස්වලා තියෙන විදිහ right දැන් ඒවා අපි stages වලට කඩලා බලන්න ඕනේ. දැන් ඔයාට එකපාරටම මේ FPDA5AS එක මොනවත්ම තේරෙන්නේ යන්නේ නැහැ. ඒ නිසා තමයි අපි මේක පිළිවෙලට බලන්න ඕනේ. right
එතකොට මම හිතන්නේ ඔයාට මේ ටියුට් එක මම දීලා නැතුව ඇති දෙන්න බැරි වෙන්න ඇති. කමක් නැහැ. මේ ඔයා මාත් එක්ක මේක බලන්න, රයිට්? මාත් එක්ක මේක බලන්න සහ ලෙසන් එකෙන් පස්සේ මම ඔයාට මේක ෂෙයා කරන්න. හරි. story structure, right? මුලින්ම අපි බලමු, right? What is story structure? Story කියන්නේ පුතේ කතන්දරයක්, right? So how do you structure, or how these authors, right? How do these authors structure their stories? කතන්දරය කියන එක ආවට ගියට ලියන්න බෑ. ඒ ලියන ආකාරයක් තියෙනවා. ඒතකොට මේක ඉගෙන ගත්තාම ඔයාට තේරෙනවා කතන්දරයක් ලියනවා කියන එක හිස්තැන් පුරවනවා වගේ. fill in the blanks. ඒ හිස්තැන් පිළිවෙලට තියෙන්නේ. ඒ හිස්තැන් පුතේ පිළිවෙලට තියෙන්නේ. හිතන්න එක්ස්පොසිෂන් එක මුලින් තියෙනවාමයි. ඊට පස්සේ කොන්ෆ්ලික්ට් එක තියෙනවාමයි. ඒ කියන්නේ ඔයා ඒ හිස්තැන් දන්නවනම් right මේකට පස්සේ මේක ඔයාටත් කතන්දරයක් ලියන්න පුළුවන්, right? කෙටි කතාවක්. You can begin with a short story, right? What is a story structure, right? Story structure is the way that a story is organized and presented. ඒ කියන්නේ කතාවක් කතන්දරයක්, right? දැන් අපි short story එකක දකින්නේ කතන්දරයක් story එකක් නේ පුතේ. short story කියන්නේ story එකක් නේ. short story එකක තියෙන්නේ මොකද්ද පුතේ? story එකක් නේ. සරලව short story එකක තියෙන්නේ story එකක්. drama එකක නැත්තම් play එකක දෙකම එකයි තියෙන්නේ story එකක්. ඉතින් අන්න ඒක තමයි වැදගත්කම. short stories වේවා drama වේවා තියෙන්නේ story එකක්. ඒ story එක organize සංවිධානය order කරලා තියෙන්නේ කොහොමද? ඒ events ඒ සිදුවීම් ගණනාවක් තියෙනවා සංවිධානය කරලා තියෙන්නේ කොහොමද? මුලින් මේක ඊට පස්සේ මේක පිළිවෙලක් තියෙනවානේ. සහ ඒක ප්‍රසන්ට් කරලා ඉදිරිපත් කරලා තියෙන සංවිධානයක කතන්දරය සංවිධානය කරලා ඉදිරිපත් කරලා තියෙන විදිහ ආකාරය වේ. ඒකට තමයි අපි කියන්නේ story structure. story structuring. අපි දැන් මේක ඇත්තටම ඔයමයි බලන්නේ පුතේ මේක practical skill එකක්. story structuring, right? It is also called narrative structure. මේකටම අපි narrative structure කියලාත් කියනවා. ඉතින් බලන්න මේක තමයි ලස්සන. right? story structure කියලා තිබ්බොත් තව කෙනෙක්ට තේරෙනවා. හැබැයි narrative structure කියලා තිබ්බොත් එයා පොඩක් right bemused වෙනවා. confused වෙනවා. එහෙම වෙන්න එපා. story structure කිව්වත් narrative structure කිව්වත් දෙකම එකයි පුතේ. right? narrative කියන්නේ කතන්දරේනේ. It includes the order and manner in which the author describes the events and other narrative elements. narrative කියන එක replace කරගන්න story elements such as character setting to achieve an overall impact with their writing. right. එතකොට මේ බලන්න story structuring, it includes the order and manner in which the author describes the events. ඒ කියන්නේ කලින් කතාන් කියපු දෙයම තමයි. ඒ කියන්නේ ස්ටෝරි එක ඕගනයිස් කරලා තියෙන විදිය සහ ප්‍රසන්ට් කරලා තියෙන විදිය සහ අනෙකුත් ස්ටෝරි එලිමන්ට්ස් තියෙනවා. ඒ කියන්නේ මීට අමතරව පුතේ ස්ටෝරි එලිමන්ට්ස් තියෙනවා. අපි පළවෙනි දවසේ බැලුවා character, setting, theme, plot, conflict කියලා. ඊට අමතරව දේවලුත් තියෙනවා. එතකොට ඒ දේවල් right ඒ දේවල් ඕගනයිස් කරන විදිය right ඒ දේවල් භාවිතා කරන විදියත් අදාළ වෙනවා. right ඒ දේවල් භාවිතා කරන විදියත් පුතේ අන්න අදාළ වෙනවා. right එතකොට ස්ටෝරි ස්ට්‍රක්චරින් කියලා කරන්නේ සරලව පුතේ ඒ ස්ටෝරි එක ඕගනයිස් කරනවා ප්‍රසන්ට් කරනවා විතරක් නෙමෙයි අනිකුත් ඒ ස්ටෝරි එකේ තියෙන ස්ටෝරි එලිමන්ට්ස් right පැහැදිලිද? ඒවා පෙළගස්වන පිළිවෙල ඒවා ඉදිරිපත් කරන ප්‍රසන්ට් කරන ඕගනයිස් කරන ප්‍රසන්ට් කරන විදියත් අදාළයි. එතකොට ස්ටෝරි එක සහ ස්ටෝරි එකේ එලිමන්ට්ස් ඕගනයිස් කරන ප්‍රසන්ට් කරන එකට තමයි අපි කියන්නේ ස්ටෝරි ස්ට්‍රක්චරින් කියලා. right? story structure combines two things. එතකොට මේ ස්ටෝරි ස්ට්‍රක්චරින් කිව්වම එන ප්‍රධාන දේවල් දෙක තමයි පුතේ plot එකයි story elements. plot and the story elements. ඒ කියන්නේ ස්ටෝරි එක සංවිධානය කරලා පෙළගස්වන විදිහටනේ අපි කියන්නේ plot එක කියලා. right.
ප්ලොට් එක ඒ ප්ලොට් එක කියන්නේ කතන්දරය සංවිධානය කරලා පෙළගස්සන විදිය. සංවිධානය කරන්නේ මොනවද? දැන් හිතන්නකො චිත්‍රපටයක සිදුවීම් කීයක් තියෙනවද? සිදුවීම් කීයක් තියෙයි? ගොඩක්ම ඒ සිදුවීම් හැම එකක්ම එකට අර මල් මාලේ වගේ මල් අමුණලා මල් මාලයක් හදනවා වගේ එකට එකතු කළා බැලුවොත් එimhe චිත්‍රපටයක් ඉංග්‍රීසි චිත්‍රපටයක් නම් පැයකමාරක් තියෙනවා. නිකන් දෙමළ චිත්‍රපටයක් වගේ නම් ඒ තියෙනවා පැය දෙකමාරක් විතර රයිට්. හින්දි චිත්‍රපටියකුත් එහෙම සමහරක් පැය 3ක් විතර තියෙනවා. ඉතින් අන්න ඒ වගේ ඒකට තමයි ප්ලොට් එක කියන්නේ. ඒ කියන්නේ ස්ටෝරි එකේ තියෙන ඒ සිදුවීම් රයිට් ඒවා සංවිධානය කරලා පෙළගස්වන එකට අපි සරලව අපි වචනයක් කියමු ප්ලොට්. තාක්ෂණික වචනය ප්ලොට් එක. ඊට පස්සේ ස්ටෝරි එලිමන්ට්ස් සහ ඒක පෙළගස්වන ගමන් ඒකට ස්ටෝරි එකේ ඉතින්කො අපි මොනවා හරි රයිස් ඇන් කරි හදද්දී පරිප්පුවක් හදද්දී ඉතින්කො ඒකට දාන දේවල් තියෙනවනේ. ඒ මොනවා හරි හදන්න ගත්තාම රයිට් ව්‍යංජන තියෙනවනේ. ඒක කහ කුඩු හරි මිරිස් කුඩු හරි රම්පේ හරි කරපිංච හරි දාන දේවල් තියෙන. ඒ අන්නේ එලිමන්ට්ස් දාන්නත් ඕනේ. Elements දාන්නත් ඕනේ. Right. The plot consists of the elements that occur during a story. එතකොට plot එකේ තියෙන්නේ මොකක්ද? ඒ කතාන්දරය තුල සිදුවන සිදුවීම් events. සිදුවන සිදුවීම්. The plot consists of the events that occur during a story and the order in which they occur. සිදුවෙන සිදුවීම් සහ ඒවා සිදුවෙන පිළිවෙල. ඒ කියන්නේ පුතේ organization එක. ඕකට තමයි පුතේ සරලව ප්ලොට් එක කියන්නේ. කතන්දරයක ප්ලොට් එක කියන්නේ රයිට් සිදුවීම් සිදුවන පිළිවෙල. මොන පිළිවෙලටද සිදුවෙන්නේ? මොන පිළිවෙලටද? මුලින්ම මේක ඊට පස්සේ මේක. එහෙම. ඒ පිළිවෙල වෙනස් වුණොත් කතන්දරේ පණිවිඩයේ මැසේජ් එකට හානියක් වෙනවා. දැන් හිතන්නකෝ ස්ටෝරි එකේ එලිමන්ට් එකක් නේ තීම් එක කියන එක. දැන් අපි තීම් එක කියන එක පුතේ බැලුවා එලිමන්ට් එකක් විදියට. දැන් හිතන්න අර ඌරු පැටවු 3 දෙනෙක් ඉන්නවා. පොඩි කාලේ කියපු කතන්දරය. රයිට්? එයාලා ගෙයක් හදනවා. ඔය ගෙය හදාගෙන යන අතරතුර වෘකෙක් ඇවිල්ලා ඒ ගේ කඩලා එයාලව ගොදුරු කරන්න උත්සාහ කරනවා. ඔහොම තමයි කතන්දරේ වෙන්නේ. හැබැයි ඕවා කතන්දරේ ලිව්වොත් මේ විදියට ඌරු පැටව 3 දෙනා ගේ හදන්න යන්න කලින් කැලේ මැදින් යන ගමන් වෘකයා ඒ ඌරු පැටව 3 දෙනාව ගොදුරු කරගන්න උත්සාහ කරනවා. එතකොට මොකද්ද වෙන්නේ? ප්ලොට් එක වෙනස් වෙනවත් එක්කම අර ස්ටෝරි එලිමන්ට්ස් වෙනස් වෙනවා. ඒ කියන්නේ දැන් හිතන්නකො තීම් එක කොහොමද? එක ස්ටෝරි එලිමන්ට් එක පහෙන් එකක් නේ තීම් එක. ඒ තීම් එක කොහොමද වෙනස් වුනේ? එතකොට අර තේමාව කියන්නේ කතුවරයා දෙන සෙන්ට්‍රල් මැසේජ් එක. සෙන්ට්‍රල් අයිඩියා එක. සෙන්ට්‍රල් මැසේජ් එක. ප්‍රධාන පණිවිඩය තේමාව තමයි. එතන දෙන තේමාව සරලව preparedness පෙර සූදානමක් තියෙන්න ඕනේ කියන එකනේ. ඒ කතන්දරේ තියෙන හැම මොන දේ කරන්නත් අපි පෙර සූදානමක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ යාලා ආරක්ෂා වෙන්න. රයිට්? යාලගේ පැවැත්ම උදෙසා ආරක්ෂාව පැවැත්ම රයිට්? යාලා නිවසක් හදා ගන්නවා. ඒ කියන්නේ පෙර සූදානමක්. එතන මේ පෙර සූදානමක් ජීවිතේට වටිනවා කියන පණිවිඩය දෙන්න බාධාවක්. ඇයි ඒ කැලේ මැද මොනක්වත් ගියක් මොනක්වත් හදන්නේ නැතුව එයාලා නේද වාසස්ථානයක් රක්ෂස්ථානයක් හදන්නේ නැත. අන්න ඒකයි. එතකොට ප්ලොට් එක වා චේන්ජ් කරා කියන්නේ අර ස්ටෝරි එකේ එලිමන්ට්ස් උත් වෙනස් වෙනවා. So the plot it directly correlates with the rest of the story elements. One-to-one relationship එකක් තියෙන්නේ. The plot consists of the events that occur during a story and the order in which they occur. A plot has 5 main parts. The plot එකේ ප්‍රධාන කොටස් 5ක් තියෙනවා. Right? අපි ඒව බලමු. Great stories don't come together by chance. ඒ කියන්නේ අර by chance අර මම කලින් කියපු දෙයම තමයි පුතේ මෙතන කියන්නේ. ඒ කියන්නේ අහම්බෙන් right ඔය හොඳ කතන්දර කියන දේවල් අහම්බෙන් පහළ වෙන්නේ නැහැ. අහම්බෙන් ඔයාලා දැන් අර සමාන කරලා අර චිත්‍රපටි බැලුවොත් එම ඩියුන් හරි 1 ඩියුන් part 2 ඊට පස්සේ ආයෙ දැන් part 3 එකකුත් අන්න ඒ වගේ. ඒ කියන්නේ බලන්නකෝ ඒවා අර එයාලා හිතාමතා කොච්චර එක ස්ට්‍රක්චර් කරලා තියෙනවද?
ඉබේ අහම්බෙන් පහළ වෙනව නෙමෙයි. writers make very intentional, ඒ කියන්නේ යාලා හිතා මතාම strategic, right, සූක්ෂම, right, හරි දක්ෂ විදියට choices to shape stories that will resonate with readers and get their message across. දැන් writer ගේ message එකනේ පුතේ theme එක. එතකොට ඒ story එක හරහා තමුන්ගේ theme එක right සමාජගත කරනවා වගේම right readers ඒක කියවන බලන පාඨකයාගේ right සිත් සතන් ඒකට ආකර්ෂණය කරලා තියාගන්න එයාලා හිතා මතාම හරිම උපායශීලී විදිහට තමයි ඒ කියන්නේ ඒ plot එකේ හැම stage එකක්ම හරි ලස්සනට plan කරනවා structure කරනවා crafting stories මේ විදිහට මේ stories ලියන එක involves carefully choosing and developing 5 basic elements. ඒ කියන්නේ මේ stories මේ විදිහට ලස්සනට අලංකාර කරගන්න නම් සූක්ෂමව දියුණු කරගන්න නම් right අර story elements මේ බලන්නකෝ අර story elements story එකක තියෙන elements පහක් තියෙනවා right ඒවා හරියට මෙයාලා තෝරගන්න ඕනේ හරියට තෝරගන්න ඕනේ මොනවද මේ elements right character setting theme plot conflict ඔන්න story elements පහ right එතකොට මේ right දැන් නැවත වාරයක් story structure combines two things ඒ කියන්නේ story එකක් ඔයා කතන්දරයක් ලියනවා නම් එහෙමත් නැත්නම් ලියපු කතන්දරය ඔයා ඇනලයිස් කරනවා නම් විශ්ලේෂණය කරනවා නම් විශ්ලේෂණය කරනවා කියන්නේ මොකද්ද පුතේ right ඒකට මම නිකන් පාලි වර්ඩ් එකක් කියනවා විභජනය කරනවා විභජනය කරනවා ඒ කියන්නේ you break something into smaller parts කුඩා කොටස් කෑලි වලට කඩලා right හිතන්නකෝ දැන් කතන්දරේ plot එක කියන්නේ මොකද්ද plot එක කියන්නේ පුතේ කතන්දරේ කෑලි 5කට කඩනවා ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම කේක් එකම කන්න බෑනේ චූටි කෑලි වලට කපලා කෑවොත්නේ අපිට දිරවන්නේ එහෙමනේ එතකොට කතන්දරේ කෑලි 5කට කඩනවා ඒ කෑලි 5කට කඩලා ඒ එක කෑල්ල වෙනම අපි in detail සවිස්තරාත්මකව බලනවා එතකොට තමයි අපිට තරු පේන්නේ අම්මට සිරි මේක රයිටර් ලියලා තියෙන්නේ මේ විදිහටනේ මාර කපටි විදිහටනේ මොකද ඒ කෑලි 5කට කඩපුවාම එක ස්ටේජ් එකකින් තව ස්ටේජ් එකකට යන්නේ කනෙක්ට් වෙන්නේ කොහොමද අපි මේ දේවල් දකින්න ඔය රිලේෂන්ෂිප්ස් right අන්න ඒකයි right එතකොට පුතේ සරලවම ස්ටෝරි එකක් ස්ට්‍රක්චර් කරනවා කියපුවාම පුතේ අද ඉඳන් ආත් ඔළුවට දාගන්න ඕනේ ඒ කියන්නේ ඔයා දැනගන්න ඕනේ ප්ලොට් එක කෑලි 5කට තමයි ඒ කියන්නේ ඕනම ස්ටෝරි එකක් ලියන්නේ කෑලි 5කට තමයි ඕනම ස්ටෝරි එකක් develop කරන්නේ ඕනම ස්ටෝරි එකක් පුතේ develop කරන්නේ right whatever the great story right great stories no matter how great they are how small they are කියන්නේ ලොකු වුණත් පුතේ පොඩි වුණත් ඕනම ස්ටෝරි එක right whatever the story every story gets developed right by using 5 stages right stages 5ක් භාවිතයෙන් right අපි ඒවා තමයි පුතේ මේ plot එක stages කියලා අපි ඉස්සරහට බලමු ඒවා තමයි පුතේ exposition right rising action climax falling action සහ resolution right every story gets created adhering to these 5 stages ඒක තමයි plot එක right plot එක කියන්නේ මොනවද කතන්දරයක සිදුවීම් right මොන පිරිවෙටද සිදුවෙන්නේ right ඊට පස්සේ story elements character setting theme plot conflict එතකොට ඔන්න ඔය දෙක එකතු වෙලා තමයි story එකක් structure කරන්නේ story එකක් structure කරන්න ඕනේ වෙන්න මේ දෙක දැනගෙන right අපි ඉස්සරහට යමු right the basic bones of a story are setting character plot conflict and theme එතකොට පුතේ මේ පහ විතරයි තියෙන්නේ right එතකොට ඔයා බලන්නකො ස්ටෝරි එකක් කියන්නේ මොකක්ද
right story එකක plot එකක් කියන්නේ මොකද්ද ඒ සිදුවීම් තියෙනවා ඒවා මොන පිළිවෙලට events order how the events are ordered in a story සිදුවීම් පෙළගස්වලා තියෙන ආකාරය right ඒක තමයි plot එක කියන්නේ it was story elements තියෙනවා ආයි plot බලන්න plot එකක් story එකක plot එකක් තියෙනවා plot එකේ stages 5ක් තියෙනවා ඊට පස්සේ story elements තියෙනවා story elements උත් 5ක් තියෙනවා දැන් ඕවා කොහේ හරි ලියලා පොඩ්ඩක් illustrate කරලා නිකන් ගහ ගන්න නිකන් poster එකේ හරි කොහේ හරි ගහ ගන්න ඔය ඒ 5 වෙනස් වෙන්නේ නැහනේ ඒ 5 වෙනස් වෙන්නේ නැහැ ඒතර ඔයාට ඕනම story එකක් ඒක drama එකක් වෙන්න පුළුවන් පුතේ ඒක short story එකක් වෙන්න පුළුවන් literature වල ඔයාට ඒ ගැන comment කරද්දී ඒ ගැන write කරන්න නම් මේ දේවල් ඔයා දැනගෙන ඉන්න ඕනේ. The basic bones of a story are setting, character, plot, conflict and theme. These elements work together. මේවා එකට වැඩ කරන්නේ. coherent, cohesive විදිහට. Right? These elements work together to create the basic structure of a story. එතකොට මේවා අර අපේ මිනිස්යාගේ vertebral column එක vertebra ඒ කියන්නේ පුතේ අර කොඳු ඇට පේලිය backbone එක අර කොඳු ඇටෙන් ඇට එකට එකතු වෙලා කොඳු නාරටිය හැදිලා තියෙනවා වගේ තමයි පුතේ මේවා එකට එකතු වෙලා right මේ basic structure එක story එකක basic structure එක හැදෙන්නේ without any one of these components a story will fall flat මේ එකක් හරි අපි ස්ටෝරි එකකට සංයෝග කරගත්තේ නැත්නම් හිතන්නකෝ මම චිත්‍රපටියක් බැලුවා ඒකේ කිසි තීම් එක නැහැනේ තේමාවක් නැහැ ඒකේ කිසි පණිවිඩයක් නැහැ ඒ කියන්නේ ඒක ෆ්ලැට් ඒක බෝරින් නීරසයි අපරාධී එෆර්ට් එක අන්න ඒකයි ඒ නිසා ඒක රසවත් වෙන්න නම් ඒක ඉන්ටරෙස්ටිං වෙන්න නම් ඒක වැදගත් වෙන්න නම් මේ දේවල් ඔක්කොම අපි පුතේ හරියාකාරව සංයෝග කරගන්න ඕනේ කම්බයින් කරගන්න ඕනේ all these factors components should be well accounted for and changing any one of these elements can dramatically affect the story's structure and impact ඒ කියන්නේ අර මම කිව්වනේ මේ plot එක වෙනස් කරොත් ඒ right පැහැදිලිද ඒ නැත්තම් මොනවා හරි එක element එකක් වෙනස් කරොත් එහෙම එකක් වෙනස් කරොත් හැම සම්පූර්ණ කතන්දරයටම බලපානවා right අර ඌරු පැටව තුන් දෙනාගේ කතන්දරේ හිතන්නකෝ ඒකේ තේමාව වෙනස් වෙන හැටි අන්න එක පොඩ්ඩක් මතක් කරගන්න එකක් වෙනස් කරොත් ඔක්කොම වෙනස් වෙනවා right for example the following components create a structure for a murder mystery story right එතකොට මේ character setting theme plot conflict පුතේ මෙතන තියෙන්නේ. ඒ කියන්නේ මේ story elements. එතකොට මේ story elements හිතන්නකෝ අපි නිකන් සරලව මේ හිතන්නකෝ murder mystery story එකකට right murder story එකක් හිතන්නකෝ චිත්‍රපටයක් වෙන්න පුළුවන් නවකතාවක මොකක් හරි story එකක් සම්බන්ධව setting එක right අපි බලමු තවදුරටත් illustrate කරගමු setting එක කියන්නේ පුතේ when and where the action takes place when and where the action takes place එතකොට බලන්න පුතේ setting එක කියපුවාම දේවල් කීයක් තියෙනවද setting කියපුවාම මේ බලන්න setting කියපුවාම දේවල් දෙකක් තියෙනවා එකක් තමයි පුතේ when ඊට පස්සේ අනිත් එක තමයි where right එතකොට මේ බලන්න when කියපුවාම මොකක්ද එකෙන් අදහස් වෙන්නේ සරලව when කියන එකේ තේරුම තමයි right time එක කාලය right කාලය when means time ඊට පස්සේ where කියන්නේ place එක ඒ කියන්නේ location එක right එතකොට ඒ අනුව බලන්න setting means when and where the action takes place. එතකොට දැන් අපි ඉතින් කතන්දරයක් ලියනවා murder story එකක්. එතකොට අපි when කාලේ 19 වෙනි සියවස. නැත්තම් 2023 නැත්තම් 2002 මොනවා හරි වර්ෂයක් සියවසක් මොනවා හරි කාලයක්. අපි කාලයක් සම්බන්ධ මේක මොන කාලේ වෙන එකක්ද? මොකද ඒ කාලෙට අදාළ වන right ඒකේ මිනිස්සුන්ගේ right ගති පැවතුම් සිරිත් විරිත්
ඇදහිලි සංස්කෘති ඒ ඔක්කොම වෙනස් වෙනව නේද? තියෙන තාක්ෂණය right ඒ ඔක්කොම වෙනස්නේ right. එතකොට 19 වෙනි සියවසේ ගියපුවාම හිතන්නකො දුරකථන sannivedanaye ඒ එතකොට මේ වගේ දියුණු නැහැ right. ඊට පස්සේ ලන්ඩන් ඒ කියන්නේ place එක location එක. ඕක ශ්‍රී ලංකාව වුණාම තවත් වෙනස්. පෙරදිග රටක් right. ඕක ඊජිප්තුව වගේ ගියපුවාම තවත් වෙනස් වෙනවා. මොකද ඊජිප්තුවට ගියපුවාම පිරමීඩ ඊට පස්සේ පාරාවෝ ඊට පස්සේ මමීස් ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඒ ඇදහිලි ඇඳුම් පැළඳුම් එයාලා අඳින අපි එහෙම නෙමෙයිනේ. අපි නිකන් නැෂනල් එක හරි සාරම මේස් බැනියම මොනවා හරි චීත්ත නේද සාරි හැට්ට ඕවනේ අපි අඳින්නේ. හැබැයි හිතන්නකො ප්ලේස් එක වෙනස් වෙද්දී කාලය වෙනස් වෙද්දී එකෙන් ලොකු බලපෑමක් ඇති වෙනවා. ඉතින් අපි ඒකට වැදගත්කමක් ස්පෙෂල් එම්ෆසිස් එකක් ඇටෙන්ෂන් එකක් දිය යුතුමයි right. එතකොට කතන්දරය ලියන්න කලින් setting එක when and where the action takes place. මේ ස්ටෝරි එක කොහෙද සිදු වෙන්නේ මොන කාලයකද අයිති වෙන්නේ තේරුම් ගන්න. ඊට පස්සේ character කීපවම එක චරිතයක් නෙමෙයි චරිත ගණනාවක් ඉන්නවා කතන්දරයක right. දැන් හිතන්නකෝ මේ අපේ ඔතෙලෝ එක මතක් කරගන්නකෝ පුතේ ප්‍රධාන චරිත ඔතෙලෝ ඉන්නවා. ඊට පස්සේ යාගේ වම් අත දකුණු අත වගේ ඉන්නවා යාගෝ ඉන්නවා. ඊට පස්සේ මයිකල් කැසියෝ ඉන්නවා right. ඊට පස්සේ යාගේ ලව් ඉන්ට්‍රස්ට් එක ඩෙස්ඩිමෝනා ඉන්නවා. ඔයිට එහා තවත් චරිත ගණනාවක් ඉන්නවා. මේ ප්‍රධාන චරිත කීපයක් පමණයි 4ක් පමණයි මම මේ ඔයාට සිහිපත් කරේ right. I recalled only the 4 major characters there right. එතකොට දැන් අපි මෙතන for the simplicity සරලත්වයේ උදෙසා එක ප්‍රධාන චරිතයක් right. මේ චරිතය හරහා තමයි මම මේ කතන්දරේ කියන්නේ ලියන්නේ right. එතකොට වාගේ ප්‍රධාන චරිතය right. a young detective මේක murder story එකක් නේ. murder story එකක් කියන්නේ කවුරු හරි මැරෙනවා. එතකොට මේ ඝාතනේ පිටිපස්සේ තියෙන සුළමුල හොයාගෙන කවුරු හරි යන්න ඕනේ. එතකොට ඩිටෙක්ටිව් කෙනෙක්. ෂර්ලොක් හෝම්ස් වගේ මේ කවුරු හරි මේ රහස් පරීක්ෂකයෙක්. ඒක තමයි වාගේ ප්‍රධාන චරිතය. right. a young detective working for Scotland Yard. Scotland Yard කියන්නේ මේ ලන්ඩන් ඉංග්ලන්ඩ් වල පොලිස් එක. පොලිස්. දැන් අපේ නම් දැන් ඒතර මේ ලන්ඩන් නිසා ඒ අදාළ නම් ලංකාවේ නම් හිතන්නකො මිරිහාන පොලිසිය මොකක් හරි අන්නේ වගේ right පොලිසිය නැත්නම් CID එකේ වැඩ කරන කෙනෙක් අන්නේ වගේ. ඊට පස්සේ ප්ලොට් එක. ඒ කියන්නේ ඔයා දැන් ටයිම් එක right ටයිම් එක ගත්තා ප්ලේස් එක ගත්තා ඊට පස්සේ කැරක්ටර් එකක් සිලෙක්ට් කරගත්තා. ඔයා දැන් සිලෙක්ට් කරගත්ත දේවල් setting කැරක්ටර් ඔයා සිලෙක්ට් කරගත්තා. පුතේ ටයිම් එක ප්ලේස් එක ඊට පස්සේ කැරක්ටර් ඔයා සිලෙක්ට් කරගත්තා. ඒවා ඔයා තෝරගන්න ඕනේ. නැත්නම් එකපාරට කොහොමද කතන්දරයක් ලියන්නේ? right. ඊළඟට ප්ලොට් එක කියන්නේ සරලව සිදුවෙන පිළිවෙල. දැන් මෙතන මේ හැම සිදුවීමක්ම නැහැ. ඒක නිකන් sentence එකකින් සාරාංශගත කරලා තියෙන entire story එක. මේක මෙච්චරයි වෙන්නේ කියලා. එහෙම නැත්නම් මේක plot එකක් present කරන ආකාරය කියලා හිතන්න එපා ඈ. මොකද අපි plot එක අපි ඔතෙලිය එකේ පාවා බැලුවනේ සවිස්තරාත්මක අන්න එක. දැන් මෙතන ඔයා බැලුවොත් එimhe right මේක සාරාංශය සරලවම the young detective ඒ කියන්නේ ඔයගේ ප්‍රධාන චරිතය right තරුණ රහස් පරීක්ෂකවරයා has been assigned his first case. මේක තමයි යාගේ පළවෙනි කේස් එක. මම ඊට කලින් මේ මොනවත් ෆීල්ඩ් එකේ මොනවත් කරලා නැහැ. මේක තමයි බාර ගන්න first case එක. The murder of an affluent woman. ඒ කියන්නේ සල්ලිකාර පොහොසත් කාන්තාවක් ඝාතනය වෙලා තියෙනවා. ඒකේ සුල මුල හොයාගන්න බාර දීලා තියෙනවා. ඔක තමයි යාට විසඳන්න තියෙන මේ අපි plot එකේ stages බලද්දි right conflict එක. right අපි ඉස්සරහට ලස්සනට බලමු. The conflict. The young detective encounters deceptive witnesses. ඒ කියන්නේ මේ දැන් මේක තමයි මෙයාගේ ගෝල් එක අරමුණ මොකද්ද? මේ කේස් එක විසඳන එක. කවුද මෙයාව මැරුවේ කියන එක හොයාගන්න එක. conflict plot එකේම කොටසක් තමයි right conflict කියන්නේ. ඒක එකතු වුනහම කොටස් 6ක් වෙනවා. හැබැයි මේ conflict එක අපි මේ වෙනම එළියට අරගෙන බැලුවොත් එහෙම right
ස්ටෝරි එලිමන්ට් එකක් විදියට වෙනම එළියට අරගෙන පුතේ බැලුවොත් එහෙම the young detective encounters deceptive witnesses. ඒ කියන්නේ සාක්ෂිකරුවන් එහෙම හරිම right deceptive right හිතා ගන්න බෑ right එයාලා right හරිම deceptive අර misleading witness leads තමයි මෙයාට හම්බ වෙන්නේ. right නොමග යවන සුළු සාක්ෂි සහ සාක්ෂිකරුවෝ තමයි මෙයාට හම්බ වෙන්නේ. and lack of evidence මෙයාට දැන් සාක්ෂි මදි. making it difficult for him to solve the case. මෙයාට මේ කේස් එක crack කරගන්න අමාරුයි. right විසඳ ගන්න හරි අමාරුයි. ඒක තමයි මෙයාට තියෙන ගැටණිය. දැන් පුතේ ඔය පොඩක් බැලුවොත් එහෙම ස්ටෝරි එකක් ස්ට්‍රක්චර් කරනවා කියන්නේ අපි බැලුවා දේවල් දෙකක එකතුවක්. ප්ලොට් එකයි ස්ටෝරි එලිමන්ට්ස්. right එතකොට මේ ප්ලොට් කියන එකත් ඔයා දැන් මේ බැලුවොත් එහෙම කැරක්ටර් සෙටින් තීම් ප්ලොට් කොන්ෆ්ලික්ට්. ප්ලොට් එකේ ස්ටේජ් එකක් වෙන කොන්ෆ්ලික්ට් ඒකත් පුතේ මේ පහ ඇතුලේ තියෙනවානේ. ඒ පහ ඇතුලේ තියෙනවා. හැබැයි මේක වැදගත් නිසා තමයි අපි මේක highlight කරලා පුතේ එළියට ගත්තේ. right ඊට පස්සේ theme එක. At the end of the story, the detective discovers that the murderer killed his wife to collect insurance money. right එතකොට theme එක ඒක නෙමෙයි. right ඒ කියන්නේ අවසානයේ මේ එයා හොයාගන්නවා right මේ husband තමයි wife මරලා තියෙන්නේ insurance money collect කරගන්න life insurance policy එකේ සල්ලි ගන්න. this establish a theme මේකෙන් develop කරන theme එක තමයි about the evils of human greed. පුතේ ඒතර සරලව මෙතන තේමාව තමයි right theme එක කියන්නේ සරලව message එක. right අපි ඉස්සර ලියුම් ලියන්නේ පණිවිඩයක් යවා ගන්න. ඔයා කෝල් එකක් ගන්නේ ඇයි? ඔයාට අනිත් කෙනාට රිලේට් කරන්න දෙන්න පණිවිඩයක් තියෙන නිසා. ඔයා WhatsApp message එකක් දාන්නේ ඇයි? ඔයාට තව කෙනෙක් එක්ක ෂෙයා කරගන්න මොන හරි message එකක් එයාට දෙන්න පණිවිඩයක් තියෙන නිසා. එතකොට ඔයා මේකත් මේ විදිහටම පුතේ තේරුම් ගන්නකො. right කවුරු හරි writer කෙනෙක් poem එකක් වේවා poem එකක් theme එකක් තියෙනවනේ story එකක් වේවා ඒ කියන්නේ short story එකක් වෙන්න පුළුවන් ඒක drama එකක් වෙන්න පුළුවන් පුතේ චිත්‍රපටයක් වෙන්න පුළුවන් ඒ වගේ නිර්මාණයක් කරන්නේ දැන් චිත්‍රපටයක් එහෙම හදපුවාම ඒක මිලියන බිලියන කොච්චර ප්‍රමාණයක් බලනවද හෝල් එකට ගිහිල්ලා බලනවා ඔය Netflix වගේ streaming service එකකින් බලනවා එහෙමත් නැත්නම් ඩවුන්ලෝඩ් කරගෙන බලනවා ඒ බලන හැමෝටම ඒක නරඹන හැමෝටම ලියපු කෙනාට මොනවාරි පණිවිඩයක් තියෙනවා දෙන්න සමාජගත කරන්න පණිවිඩය. දැන් අපේ මේ සරල එකේ සමාජගත කරන පණිවිඩය තමයි මේ බලන්න wife මැරුවේ husband මොකක්ද සල්ලි වලට මුදල් තණ්හාව right සියලු තණ්හාවේ right සියලු විනාශයේ මුල right තණ්හාව evils of human greed එයාගේ තණ්හාව ඒ සල්ලි තණ්හාව ගහපුවාම husband තමුන්ගේ wife මරනවා right ඒ කියන්නේ තණ්හාව ප්‍රේමය විනාශ කරන ආකාරය evils of human greed එතකොට මේක තමයි අපි මේ ලියන murder සරල පොඩි murder story එකේ theme එක right evils of human greed right එතකොට ආට සරලව බැලුවොත් එම් පුතේ මොනවද කරේ කියලා අපි right බලන්න setting කියන්නේ පුතේ සරලවම time එක select කරා place එක select කරා ඊට පස්සේ young detective character එකක් select කරා right ඊට පස්සේ plot එක කියන්නේ එයා right ඒ සිදුවෙන පිළිවෙල මෙතන පිළිවෙලක් දීලා නැහැ අපි එක sentence එකෙන් මොකක් සම්බන්ධවද right පොහොසත් කාන්තාවක් ඝාතනය කරලා තියෙනවා ඒ මර්ඩර් එක ඉන්වෙස්ටිගේට් කරන්න ඕනේ අපේ ප්‍රධාන චරිතය young detective ඊට පස්සේ conflict එක එයා කොච්චර try කරත් ඒ සාක්ෂි සහ
ඒ සාක්ෂිකරුවන් ප්‍රමාණවත් මදි. ඒක ඒ නිසා යට අමාරු. ඒක තමයි යට තියෙන බාධාව. right? හැබැයි කෙසේ හෝ at the end of the story, right? at the end of the story අවසානයේ එයා හොයා ගන්නවා කවුද මේක මැරුවේ කියන එක. ඒ තමයි husband තමයි wife මැරුවේ. right? එතකොට ඒකෙන් highlight වෙන theme එක තමයි evils of human greed. ඒකෙන් සමාජයට දෙන පණිවිඩය සමාජගත කරන right the central message that the writer socializes සමාජගත කරනවා. ඒ තමයි පුතේ evils of human greed. මනුෂ්‍ය තණ්හාව right මනුෂ්‍ය මේ මිනිසාගේ තණ්හාව නිසා ඇති වෙන නපුර right ඒ මුදල් තණ්හාව ඒ සියලු නපුරේ මුල right මුදල් තණ්හාව. හරි. එතකොට මේ story elements right එතකොට මේක දැන් plot එක කියන්නේ මොකද්ද setting කියන්නේ මොකද්ද අපි හරියාකාරව තාක්ෂණිකව technically අපි එක පොඩ්ඩක් දැනගමු right එතකොට සරල පුතේ මේ හරිම ලේසි ප්‍රායෝගිකයි අපි අද කතා කරන දේ ඒ කියන්නේ story එකක් structure කරන්නේ කොහොමද ඒ කියන්නේ ඔයා you can be a writer ඔයාට දැන් right දැන් මට කවි ලියන්න පුළුවන් මට short story ලියන්න පුළුවන් ඇයි මම ලියන හැටි දන්නවා ඔයාටත් මම දැන් කියලා දුන්නා නම් ඔයා ලියන හැටි දන්නවනම් ඔයාට තියෙන්නේ ලියන්න විතරයි ලියන්න විතරයි තියෙන්නේ ඒ කියන්නේ short story එකක් ලියනවා ඒ කියන්නේ short story එකක් structure කරනවා නිර්මාණය කරන්න right දායක වෙන කොටස් දෙකයි plot එකයි short story elements right story elements පහයි character setting theme plot conflict right එතකොට ඔය plot එකත් අර පහේම එක කොටසක් හැබැයි අපි ඒක වෙනම එළියට අරගෙන plot එක කියලා අපි highlight කරනවා මොකද ඒක ඒ තරම් වැදගත් ඒක තමයි ප්‍රධානම දේ සිදුවීම් සිදුවන පිළිවෙල ඒක තමයි ප්‍රධාන දේ that's the primary thing primary necessity right to structure a short story එනවා idea එකක් තියෙන්න ඕනේ මුලින්ම මොන වගේ දෙයක්ද වෙන්නේ ඒක murder story එකක්ද right ඒක love story එකක්ද මොකක්ද කියන එක right plot එක එන්න අපි ඒක අංකයකට දාලා අපි ඒක බලනවා පුතේ ඒක අංකයකට දැම්මා plot is what happens in the story කියන්නේ මේ කතන්දරේ මොනවද සිදු වෙන්නේ හිතන්නකෝ අර මේ 2024 මම ඊයේ පෙරේද බලපු චිත්‍රපටය ජපාන් right tamil movie එකක් ජපාන් කියලා right අර කාර්ති රංගපාන චිත්‍රපටයක් මම ඔය බලනවා ඒක ලිටරචර් නේ ඉතින් පුතේ මේ ඒ කියන්නේ එතන heist එකක් right ඒක jewelry shop එකක් කොල්ල කන එකක් story එක රත්තරන් හොරකම් කරන එකක් ඒ කියන්නේ ඒ වගේ තමයි කියන්නේ plot එක කියන්නේ ඒක මොකක්ද මේක වෙන්නේ right හිතන්නකෝ අනන්තයෙන් පියඹා ඇවිත් තරුකුමරගේ අර සීරස ගියපු TV series එකක් කොරියන් drama එක එකෙන් පිටසක් වලින් ඇවිල්ලා ලංකාවට නෙවෙයි එන්නේ ඒ මිනිස් කාන්තාවක් එක්ක එයා ප්‍රේමයක් ඇති කරගන්න සම්බන්ධතාවයක්. ඉතින් අන්න ඒකයි. ආ කියන්නේ මොකක්ද ස්ටෝරි එකේ වෙන්නේ? ජුවෙලරි ෂොප් එකක් හොරකම් කරනවද? පිටසක් වලේ ඉදන්නකෝ මිනිස් කාන්තාවක් එක්ක සම්බන්ධයක් ඇති කරගන්නවද? නැත්නම් ඒක මර්ඩර් ස්ටෝරි එකක් ඉන්වෙස්ටිගේට් කරනවද? නැත්නම් කවුරු හරි මැරිලා හොල්මනක් වෙලා අපි ඒ වගේ එකක්ද right horror story එකක්ද අන්න ඒ වගේ plot is what happens in the story මොනවද වෙන්නේ අර දෙමළෙන් කියන්නේ එන්න නඩකද කියලා අර මොනවද වෙන්නේ it includes the major events of the story story එකේ ප්‍රධාන සිදුවීම් including අන්න මේ exposition rising action climax falling action resolution ඔය තමයි plot එකේ stages ඒ කියන්නේ ඔයාලා එතකොට plot එක කියන්නේ මොනවද සිදු වෙන්නේ? ඒ සිදු වෙන දේවල් මෙන්න මේ විදිහට පෙළගස්වන්න ඕනේ. මේ විදිහට organize කරලා present කරන්න ඕනේ. exposition, rising action, climax, falling action and resolution විදිහට. right අපි ඒවා බලනවා ඈ. ඊට පස්සේ setting. දැන් මේක study කරපුවාම ඇත්තටම පුතේ වැදගත්කම තමයි ඔයා බලන ඕනම එකක් චිත්‍රපටයක් වෙන්න පුළුවන් කාටුන් එකක් වෙන්න පුළුවන් ටෙලිඩ්‍රාමා එකක එපිසෝඩ් එකක් වෙන්න පුළුවන්
ඔයා ඒක බලලා ඉවරලා එවෙලෙම කොළයයි පෑනයි අරගෙන ප්ලොට් එක ඩයග්‍රෑම් එක නැත්තම් මේ ස්ටේජස් ලියලා එක්ස්පොසිෂන් එකේ වුණේ කොහොමද සෙන්ටෙන්ස් එකෙන් දෙකකින් ලියන්න රයිසිං ඇක්ෂන් එක සෙන්ටෙන්ස් එකෙන් ඔයාට ඒ ප්‍රායෝගික ඒ ප්‍රැක්ටිකල් ස්කිල් එක ඩෙවලොප් කරගන්න පුළුවන් නම් එතනින් එහාට වැඩක් නැහැ. ඒක තමයි අවශ්‍ය. අනිත් දේවල් බයිලා. මොකද මේ ලිටරේචර් වේවා ඕන මේකක් අපි කටපාඩම් කරනවා නෙමෙයි. ඔයා මේ නිර්මාණය කියන තැනට ඔයාට හැකියාවක් එන්න ඕනේ. ඒක එකපාරට එන්නේ නැහැ. කරලා බලන්න ඕනේ. right? ඕනම කෙනෙක්ට එච්චරයි. setting includes the මේ පුතේ බලන්න time and place. මම කලින් කිව්වනේ time and place කියන්නේ location of the stories events. දැන් කලින් එකේ නම් place එක පුතේ ලන්ඩන්, time එක 19 වන සියවස. right? දැන් හිතන්නකෝ දැන් ඒක ටෙලිඩ්‍රාමා එකක් නම් ඒක ටීවී සීරීස් එකක් නම් right? ඒ කියන්නේ පොඩ්ඩක් විතර වෙනස් වෙනවා. right? ඒ කියන්නේ එපිසෝඩ් එකකින් එපිසෝඩ් එකට අපිට මේ ප්ලොට් ලියන්න පුළුවන්. right? ඒ කියන්නේ ටෙලිඩ්‍රාමා සමස්ත ටෙලිඩ්‍රාමා එක බලලා ඉවර වෙන්න ඕන ඔයාට සමස්ත ඕවර්ऑल ප්ලොට් එක ලියන්න. right? ඒ කියන්නේ හැම එපිසෝඩ් එකක්ම සබ් ප්ලොට් එකක්. The author may give you very specific times and places or clues that require you to infer the time and place. ඒ කියන්නේ සමහරක් වෙලාවට writer author කියන්නේ ලියන කෙනානේ පුතේ කතුවරයා right ඔයාට කෙලින්මම right time එක place එක දෙන්න පුළුවන් නැත්නම් ඒ time එක place එක හොයාගන්න ඉඟි දෙන්න පුළුවන්. එයා හිතනවා අර අනන්තයෙන් ඒ තරු කුමාර මුලින්ම ලෑන්ඩ් වෙනවා ජෝෂන් රජ සමය කොරියාවේ රාජ සමය වංශිකයෝ ඒ රාජකීයන් ජීවත් වෙන ඒ රාජකීය ඩිනස්ටි එකක් පෙළපතක් තිබ්බ කාලෙක තමයි මුලින්ම ලෑන්ඩ් වෙන්නේ. ඊට පස්සේ අවුරුදු 400ක් විතර යා මැරෙන්නේ නැතුව right ඊට පස්සේ තමයි මේ මොඩර්න් ඊරා එකට ඇවිල්ලා තමයි අර මේ චොන් සොන්ගි කියලා මේ කොරියන් ඇක්ට්‍රස් කෙනෙක්ව දැකලා right එයාට අවශ්‍ය වෙලා අන්න ඕකේ කතන්දරේ. අන්නේ ඒකයි. ඒ කියන්නේ බලන්න setting එක වෙනස් වෙන්න පුළුවන්. දැන් හිතන්නකෝ ඒක දැන් චාල්ස් ඩිකින්ස්ගේ මොන හරි great expectations right සිංහලටත් පෙරළුණානේ උතුම් පැතුම් කියලා great expectations මුලින්ම ගමේ setting එක ඊට පස්සේ පුතේ setting එක ලන්ඩන් වල ඊට පස්සේ ආයි ලන්ඩන් ගිහිල්ලා ඉගෙනගෙන සල්ලි හම්බ කරලා බලනවා ආත්ම තෘප්තියක් මොන හරි ලැබෙනවද කියලා මම වැදගත් වෙනවද මහත්මයෙක් කියලා ඊට පස්සේ තේරුම් ගන්නවා හාපෝ මේවා මහ ජරාව මේ ඔක්කොම මේ සල්ලි අධ්‍යාපනය මේ හොඳ ඇඳුම් පැළඳුම් හොඳ කෑම බීම මේ ඔක්කොම ජරාව විතරයි right එයා නැවතත් ගමට ගිහිල්ලා අර සුපුරුදු ලෙන්ගතු සොඳුරු මිනිස්සයා බවට ආදරය කරන ආදරේ ලබන හැමෝටම සලගන හැමෝම ගැන හොයලා බලන ඒ ආදරණීය චරිතයක් බවට පත් වෙනවා. හරි ඉතින් අන්න ඒකයි. ඉතින් දැන් ඒ ඕනේ ඔයාලා පොඩ්ඩක් මතක් කරගන්නකෝ අනිත් වෙන දේවල් වල අපි මේ setting එක හිතන්නේ. ඔතෙලෝ වල ඔයයිමයි කතා කරා settings කීයක්ද පුතේ? මුලින් වෙනිස් එක වෙනිස් කියන්නේ ඉටලි වල තියෙන සිටි එකක්. වෙනිසියේ ඉඳන් එයාලා ආයි වෙනම යනවා දූපතකට. කොහෙද? සයිප්‍රස්. වෙනිස් වල ඉඳන් පුතේ යනවා සයිප්‍රස් වලට. වෙනිස් ඊට පස්සේ යනවා පුතේ සයිප්‍රස්. ඒ කියන්නේ this is setting 1 this is setting 2. ඒ කියන්නේ පුතේ setting එක time and place ඒක වෙනස් වෙනවා. සමහරක් ඒවා එකම setting එක තුල පටන් අරගෙන ඉවර වෙනවා පුතේ. සමහරක් ඒවා එහෙම නැහැ. setting එක වෙනස් වෙනවා. ඒක අවුලක් නැහැ. ඒක ප්‍රශ්නයක් නැහැ. setting එක change වෙනවා. right? හිතන්නකෝ ඔයයි මායි කැමති වුණත් අකමැති වුණත් අද දවස ඉවර වෙලා හෙට දවසක් එනවා අන්න ඒ වගේ. හෙට දවසේ ඔය කොහේ හරි යන්න පුළුවන්. ඒ වගේ තමයි ප්‍රායෝගිකව හිතන්න. setting එක story එකක පවා පුතේ change වෙනවා. setting එක කියන්නේ පුතේ time and place it also changes. ඊට පස්සේ character. ඒ කියන්නේ චරිත. characters are those who play a role in the story. ඒ කියන්නේ මේ කතන්දරේ මොන හරි
කාර්යභාරයක්. ඒක රයිට් මොනවා හරි ඩියුටි එකක් රෝල් එකක් කරන කෙනා. හිතන්නකෝ ඩෙස්ටිමෝනා කියන චරිතයයි වැදගත් උනේ. එයාගේ කාර්ය තමයි ආදරය, ලව් එක ගේන එක. කෙනා එයා ආදරය, රොමෑන්ස් එක. ඉතින් මේ චිත්‍රපටියට, මේ ඩ්‍රාමා, මේ ස්ටෝරි එකට මේ රොමෑන්ස් එක ගේන්නේ ඩෙස්ටිමෝනා. ඉයාගෝ කියන එක චරිතයයි පුතේ අපිට වැදගත් උනේ. he is the culprit who wreaks havoc. එයා තමයි හැම ප්‍රශ්නයක්ම ඇති කරන්නේ. එදිරිවාදීකම්. right හැමදේම අවුලන්නේ, ගිනි තියන්නේ, ප්‍රශ්න ළඟ ඉඳන් කනගන්නේ. He is the one who presents all the enmity in the story. ඒ කියන්නේ හැම සතුරු එදිරිවාදීකමක්ම දුෂ්මන් ඒවා ගේන්නේ කවුද? ඉයාගෝ. ඊට පස්සේ මයිකල් කැසියෝ කියන චරිතය ඇයි වැදගත් උනේ? එයා කරන රෝල් එක නිසා. මොකද එයාගේ රෝල් එක සයිඩ් කික්. එයා මේ උදව් කරනවා ඔතෙලෝට. ඒ ප්‍රශ්න විසඳ ගන්න, ඒ ජය ගන්න, ප්‍රේමය, ඒ කියන්නේ ඩෙස්ටිමෝනායි ඔතෙලෝ එකට එක්කාසු කරන්නත් එයා ලොකු කාර්යභාරයක් කරානේ. රයිට් ඊට පස්සේ ඔතෙලෝ කියන චරිතය ඇයි වැදගත් වෙන්නේ? එයාගේ රෝල් එක නිසා. එතකොට මේ ඔතෙලෝ රයිට් එයා තමයි ප්‍රයිමරි කැරක්ටර්, එයා තමයි ප්‍රොටගනිස්ට්, ප්‍රධාන චරිතය. එතකොට අපි එයාගේ ඇස් වලින් තමයි අපි මේ දේ දකින්නේ රයිට්. එතකොට ඒ දේවල් වල එයා ගත්ත තීරණ, එයා කරපු choices, තෝරා ගැනීම හොඳද නරකද, ඒ අනුව තමයි යාට ප්‍රතිඵලයක්, විපාකයක් අත්ුනේ. එතකොට මේ චරිත අපිට බෙදා වෙන් කර හඳුනා ගන්න පුළුවන් පුතේ මේ විදිහට. they can be major characters right, major characters, ඊට පස්සේ minor characters right, primary characters, secondary characters. නම් වෙනස් වෙන්න පුළුවන්, හැබැයි එකම සිද්ධාන්තය. they can be major characters around which the story revolves or minor characters. එතකොට characters පුතේ වර්ග දෙකයි. major characters, minor characters right, major characters, minor characters. They can be major characters around which the story revolves or minor characters that are only present to interact with the main characters. So major characters minor characters right. conflict කියන්නේ පුතේ ගැටුම right. conflict represents the problem in the story. ඒ කියන්නේ right විසඳාගත යුතු ප්‍රශ්නය. right. දැන් හිතන්නකෝ ඊයේ මගේ ෆෝන් එක කැඩුණා. right. බැටරි එක රීප්ලේස් කරන්න ඕනේ. ඒක ප්‍රොබ්ලම් එකක්. මොකද ඒක මට කරගන්න බෑනේ තනියම. right. ඒ ෆෝන් එකට ඒ මොඩල් එකේ බැටරි එකේ මොඩල් නම්බර් එක වෙනස් වෙනවා, බැටරි එකේ කැපැසිටි එක මිලි ඇම්පියර් ගාන වෙනස් වෙනවා. right අන්න. එතකොට ඒ අදාළ තැනකට ගිහිල්ලා ඒ තැනේ ඒ බැටරි එක තියෙනවා නම් විතරයි අන්න ඒ සර්විස් එක ගන්න ඕනේ. ඒ කියන්නේ කොන්ෆ්ලික්ට් එක කියන්නේ මේ ප්‍රොටගනිස්ට්, ප්‍රධාන චරිතය විසින් විසඳාගත යුතු ප්‍රශ්නය. එච්චරයි. ඉතින්කෝ දැන් ඔයාට එක්සෑම් එක තියෙනවා, එක්සෑම් එක පාස් වෙන්න ඕනේ. ඒතර ඒකත් එක්තරා කොන්ෆ්ලික්ට් එකක්. එච්චරයි. right කොන්ෆ්ලික්ට්. right. ඒතර මේ කොන්ෆ්ලික්ට් එකත් පුතේ මේ දෙයාකාරයි. even the conflict is twofold. conflict can be analyzed right, analyzed in two ways. It can be internal if the character is battling with them, or external. Internal conflict, external conflict. External if they are battling outside forces such as another character or nature. ඒ කියන්නේ දැන් පුතේ ප්‍රධාන චරිතය ප්‍රොටගනිස්ට් නේ. ප්‍රධාන චරිතය දැන් මෙතන නම් අපේ ඔතෙලෝ. එතකොට ඔතෙලෝ right එයා යුද වදිනවා නම්, එයා ගැටෙනවා නම් right, ඒ කියන්නේ එයා තුල මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි ඒකට කියනවා internal conflict, අභ්‍යන්තර ඝට්ටනය. එයා තුල මොන හරි ප්‍රශ්නයක් තියෙනවා. දැන් හිතන්නකෝ පුද්ගලයෙකුට තියෙන්න පුළුවන් ප්‍රශ්න internal conflict. කෙනෙක් බේබදුකමට ඇබ්බැහි වෙලා, addiction එකක්. බේබදුකමට ඇබ්බැහි වෙලා right.
එතකොට එයා ඒක ඉන්ටර්නල් කොන්ෆ්ලික්ට් එකක්. එයා ඒක බේරෙන්න ලොකු උත්සාහයක්. කෙනෙක් ගැම්බ්ලින් වලට ඇබ්බැහි වෙලා. රයිට්? ඔය එක දේවල්. ඒ කියන්නේ දැන් මේ ඔතෙලෝගේ පවා පුතේ බලන්න ඔතෙලෝගේ පවා ඉන්ටර්නල් කොන්ෆ්ලික්ට් එකක්. එයා ඇතුලේ ෆයිට් කරන දෙයක්. ඒක තමයි පුතේ sense of belonging කියන එක එයා තුල නැහැ. ඒ කියන්නේ right එයා අර මේ වෙනිස් වල ඉන්න කට්ටියට අපි කියන්නේ වෙනිෂියන්ස් කියලා. ඒ සුදු ජාතිකයින් අතර මෙයා කළු ජාතිකයෙක්. ඉතින් මෙයා තුල පොඩි තියෙනවා right මෙයාලා මාව පිළිගනීද ඇක්සෙප්ට් කරයිද නැද්ද ඒ වැනි පරිසරයක මම මෙතන ගැලපෙන්නේ නැහැ සුදුසු නැහැ අන්න ඒ වගේ right පොඩි දෙගිඩියාවක් එයා තුල තියෙනවා right අර අපි කියනවා ඉන්සයිඩර් අවුට්සයිඩර් මෙන්ටැලිටි එකක් එයා තුල මම නිකන් හොඳ මදි වගේ අන්නේ ඉන්සයිඩර් අවුට්සයිඩර් මෙන්ටැලිටි එකක් ඒ ඉන්ටර්නල් කොන්ෆ්ලික්ට් එකක් තියෙනවා right ඒ විතරක්ද පසුව ජෙලසි ඊර්ෂ්‍යාවත් එක්ක එයා ඇතුලේ පොර බඳිනවා right යාගෝ වපුරනවා මෙයා හිතනවා නෑ එහෙම වෙන්නත් බෑ එහෙම වෙනවද නැද්ද කියලා ඉන්ටර්නල් කොන්ෆ්ලික්ට් ඊට පස්සේ පුතේ එක්ස්ටර්නල් කොන්ෆ්ලික්ට් කියන්නේ පුතේ බාහිර මොනවාරි චරිතයක් එක්ක නැත්නම් බාහිර මොනවාරි ප්‍රභවයක් එක්ක මොකක් හරි බලවේගයක් එක්ක එයා ගැටුමක් ඇති කරගන්නවා. ඒකට තමයි පුතේ external conflict එක කියන්නේ. ඒ කියන්නේ ඒක visible to the human eye. ඒ කියන්නේ අපිට ඇහැට කනට පේන්න තියෙන දෙයක්. ඒක පුතේ visible. It can be observed physically observe කරන්න පුළුවන් දෙයක් right හිතන්නකෝ දැන් මෙතන external conflict එකක් තියෙනවානේ right මොකද්ද external conflict එක right external conflict එක තමයි මෙයාට යාගොත් එක්ක තියෙන conflict එක right ගැටුම right ඒ කියන්නේ මෙයාට හැම ප්‍රශ්නයක්ම ඇති කරන්නේ right ඊයාගෝ ඒක අවසානය වෙනකන් ඒක ගැන දැනගෙන හිටියේ නෑ ඒ සම්බන්ධව අන්ධෙක් වගේ කටයුතු කරේ. ඊට පස්සේ පුතේ theme is the main point of the story. ඒ කියන්නේ main point එක අපි කිව්වේ අර central message එක writer ලියන කතුවරයා දෙන්න උත්සාහ කරන. ඒ කියන්නේ ප්‍රධාන චරිතය නෙමෙයි ලියන කතුවරයා කියන්නේ ෂේක්ස්පියර්. මෙතන ඔතෙලෝ ලියන්නේ ෂේක්ස්පියර්නේ පුතේ ෂේක්ස්පියර් දෙන්න උත්සාහ කරන ප්‍රධාන පණිවිඩය right theme is the main point of the story it can include what you take away from the story ඒ කියන්නේ පුතේ දැන් චිත්‍රපටිය අපි හෝල් එකට ගිහිලා චිත්‍රපටිය බලලා ඉවර වෙලා නැගිටලා එනවනේ එද්දි අපිට ඉතිරි වෙන දේ මේකේ මේ වගේ පණිවිඩයක් තිබ්බේ right මේක මගේ ජීවිතය වෙනස් කරා මගේ පර්ස්පෙක්ටිව් එක වෙනස් කරා මොකක් හරි කියන්නේ හැම හොඳ නිර්මාණයක්ම හොඳ වෙන්නේ ඒකෙන් අපේ ජීවිතේට මොනවා හරි ගන්න දෙයක් තියෙන නිසා අන්නේ අපේ ජීවිතයට ඉතිරි කරන දේ චිත්‍රපටිය ඉවර වෙලා නවකතාව ඉවර වෙලා කෙටි කතාව ඉවර වෙලා ඩ්‍රාමා එක වේදිකා නාට්‍ය ඉවර වෙලත් අපේ ජීවිතයට ගන්න ඉතිරි වෙන දේ ඒ පණිවිඩය එක ඒ moral message එක වෙන්න පුළුවන්. අන්න ඒ පණිවිඩය. ඒක තමයි පුතේ theme එක. Right? It is what remains when everything is over, when the story is over. Right? What you learn about life because of the story. කියන්නේ ඔයා ජීවිතය සම්බන්ධව මොනවා හරි ඉගෙන ගන්නවා. මොනවා හරි ඔයා ජීවිතය සම්බන්ධව ඉගෙන ගන්නවා. ඔයා right ජීවිතය දකින්න විදිය වෙනස් වෙනවා හිතන්නකෝ නිකන් අර මොකක් හරි ඔය මාක් වෝල්බර්ග් වගේ එයාගේ මූවිස් බැලුවොත් එම පවුලේ වැදගත්කම බිරිඳ දරුවෝ ඒ වැදගත්කම right ඒක family plan වේවා instant family වේවා right එකක අර
ඒ ෆැමිලි එකේ තියෙන වැදගත්කම අපිට කියලා දෙනවා. රයිට්? අන්තිමට එච්චරයි ඉතිරි වෙන්නේ. අපිට ලයිෆ් එක ෂෙයා කරගන්න යාලා විතරයි ඉන්නේ. රයිට්? සල්ලි නෙමෙයි වැදගත් කියන එක අන්න. මොන හරි පණිවිඩයක් දෙන්න. Or simply a main idea presented through the events of the story. එහෙමත් නැත්නම් මේ කතාවේ සිදුවීම් හරහා දෙන ප්‍රධාන අදහස් main idea එක. right? දැන් අර කලින් අපි murder story එකේ right? evils of human greed. මනුෂ්‍ය තණ්හාව නපුරුයි කියන එක. ඒ කියන්නේ ඕනම දෙයකට right? උනාට වඩා ආස වෙන්න හොඳ නැහැ. ඒකෙන් වෙන්නේ නපුරක්. right. එතකොට පුතේ අපි ඔය බැලුවේ සරලව ස්ටෝරි එලිමන්ට්ස්. දැන් ඔයාලට තේරෙනවා ස්ටෝරි එලිමන්ට්ස් අපි තාම ප්ලොට් එක ස්ටේජස් විදියට බැලුවේ නැහැ. හැබැයි ස්ටෝරි එලිමන්ට්ස් මොනවද කියන එක තමයි අපි බැලුවේ. right? ප්ලොට් එක, setting, character, conflict, theme, ඒවා ප්‍රායෝගිකව යෙදෙන හැටි, භාවිතා වෙන හැටි තමයි පුතේ අපි කතා කරේ. right? එතකොට මේ බලන්න story elements කීයක් තියෙනවද පුතේ? story elements සරලව පුතේ story elements තියෙනවා 5ක්. ඕකට එකතු වෙනවා right මේ බලන්න advanced elements of a story. elements of a story කියන්නේ story elements. advanced story elements කියලා 3ක් එකතු වෙනවා. ඒ එකතු වෙන 3 තමයි පුතේ point of view, tone, style. එතකොට point of view, tone, style කියන එක අපිට poetry වලත් දකින්න පුළුවන් නේ. අපිට ඒව පුතේ poetry, poem වලත් දකින්න පුළුවන්. poem, short story, drama ඔය හැම එකේම දකින්න පුළුවන්. ඒක තමයි තියෙන වැදගත්කම. දැන් character, setting, theme, plot, conflict බලන්නකෝ. right. දැන් මෙතන බලපු ඒවා right? වානික හඳුන ගන්න poem එකත් ඔයාලට දකින්න පුළුවන් දේවල් තියෙනවා. මේ setting එක. ඔයාලට poem එකක් දකින්න පුළුවන්. theme එක poem එකක් දකින්න පුළුවන්. එතකොට මේ දෙකයි අර තුනයි, ඒ කියන්නේ ඔය 5ක්ම 8න් 5ක්ම ඍජුවම අපිට poem එක දකින්න පුළුවන්. එතකොට අපි මේ ඉගෙන ගන්න කරන lesson එක ඔයා හිතන්න එපා ඔතෙලෝ වලට විතරක් කියලා. ඔයා හිතන්න එපා මෙතනින් ඉස්සරහට ඔයා ඉගෙන ගන්න හැම short story එකටම විතරක් කියලා. නෑ. මෙතනින් ඉස්සරහට ඔයා ඉගෙන ගන්න හැම drama එකක්ම, හැම short story එකක්ම, හැම poem එකකටම අපි අද මේ ඉගෙන ගන්න මේ lesson එක ඔයාට ප්‍රායෝගිකව practically beneficial, useful වෙන්න යනවා. right? හරි. advanced elements of a story කියලා පුතේ අපි අතනින් ඉස්සරහට යනවා. කියන්නේ මේ 5න් ඉස්සරහට. right? character, setting, theme, plot, conflict. right? ඊට අමතරව story elements, advanced story elements විදියට beyond the basic elements of a story. basic elements කිව්වේ කලින් 5 are advanced elements that authors can choose to add depth and character. ඒ කියන්නේ කතාන්දරයට චරිතවලට ගැඹුරක් එකතු කරන්න advanced right? advanced elements භාවිතා කරන්න පුළුවන්. ඒ elements මොනවාද? These advanced elements are point of view, tone, style. ඔන්න ඔය තුන. එතකොට පුතේ දැන් නැවත වාරයක් මම අර කලින් කිව්වා අපි මොනවද කරන්න යන්නේ කියලා. story structures 7ක් තියෙනවා. අපි ඒක බලන්න ඕනේ. plot stages ප්‍රධාන 5ක් තියෙනවා. අපි ඒක බලන්න ඕනේ. story elements right 5යි. දැන් මේ 3 බලන්නේ. right මේ 3. ඒ කියන්නේ සම්පූර්ණ 8යි. ඒ කියන්නේ basic 5යි, advanced right basic 5යි, advanced 3යි පුතේ. අපි ඒව බලන්න ඕනේ. ඊට පස්සේ point of view 5යි. අපි ඒව බලන්න ඕනේ. ඉතින් මේ විදිහට දන්නේ නැතුව කොහොමද අපි ගමනක් යන්නේ? එහෙනම් දැන් ඔයා මේ පාඩම මෙහෙම කරාට පස්සේ point of view 5යි. එතකොට මේ poem එකේ point of view එක ඔයා කියවනවා ඒක හඳුනා ගන්න ඕනේ. 5ට වැඩිය නෑ.
right story elements 8යි right එතකොට බලන්න ඕනම ස්ටෝරි එකකේ ඔයාට ආකාර 8කට ඒක විශ්ලේෂණය කරගන්න පුළුවන්. අන්න ඒකයි වැදගත්කම right දැන් මේ advanced story elements කියලා පුතේ point of view tone style point of view tone and style right අපි ඒකෙන් පළවෙනියටම අපි බලනවා point of view. ඒතර advanced උනේ point of view style and tone. ඔය තුනනේ advanced කිව්වේ. ඒකිනුත් අපි point of view එක බලමු. Point of view is the perspective දෘෂ්ටිකෝණය from which the story is told. මේ කතාන්දරය කියවෙන්නේ කාගේ දෘෂ්ටිකෝණයෙන්ද කාගේ ඇස් වලින්ද අපි මේ කතාන්දරය දකින්නේ. Point of view is the perspective from which the story is told. There are 5 types of point of view. The point of view පුතේ 5යි. the සමහර කට්ටිය 5යි කීපහම එයාලා හිතනවා අර මේ personal pronouns I we දෙකයි you ඊට පස්සේ he she it ඒ විදිහට right ඒකේ වැරද්දකුත් නැහැ නිවැරදි දෙයක්කුත් නැහැ right ඒ කියන්නේ කිසි දෙයක් තේරිලා නැහැ කියන එක. ඒ කියන්නේ යාට ඒක වැටහිලා නැහැ, අවබෝධ කරගෙන නැහැ. එහෙනම් අපි හරියට බලමු. right? දැන් ගොඩක් කට්ටිය first person second person කියවට මම දන්නවා right තේරුමක් නැතුව එහෙම කියන්නේ. තේරුමක් නැතුව. එහෙනම් අපි තේරුමක් ඇතුව අපි මේක වටහා ගමු. එතකොට මේ point of view කියවම ප්‍රධාන first person second person third person. එතකොට third person තමයි තුනකට බෙදෙන්නේ. third person limited omniscient සහ objective කියලා right ඊට කලින් first person second person සරලම දෙක බලාගමුකෝ third person වලට ගිහපහම වැඩේ පොඩ්ඩක් මේ ලස්සන වෙනවා වැඩේ පොඩ්ඩක් තව advanced වෙනවා වැඩේ පොඩ්ඩක් තව අපි ඒ කියන්නේ කතන්දරේට අර depth එකක් complexity එකක් සංකීර්ණත්වයක් එකතු කරන්න third person එක භාවිතා කරන්න පුළුවන් right බලන්න first person point of view is all about I, me and mine. එතකොට මෙන්න මේ pronouns. right? I, me, mine. ඒ කියන්නේ බලන්න right? මේ subject pronoun right? ඊට පස්සේ me object pronoun, mine possessive pronoun. ඒ කියන්නේ pronoun types අපිට ඕනේ නැහැ. right? ඒක grammar නේ. ඒ කියන්නේ මෙන්න මේ pronouns වලින් right හඳුන්වන්නේ first person point of view. ඒ කියන්නේ මෙන්න මේ I me mine ඒ විදිහට අන්න ඒ වගේ perspective එකකින් කතන්දරේ present කරලා තියෙනවා නම් ඉදිරිපත් කරලා තියෙනවා නම් පුතේ ඔයා තේරුම් ගන්න ඒ story right in that particular story right the perspective the point of view is first person. The story is told from the point of view of one of the characters. ඒ කියන්නේ අපිට චරිතයක් සිලෙක්ට් කරගෙන ඉන්න එපා. story elements එතකොට ඒ මොකක් හරි character එකක right ඒ character එකේ perspective එකෙන් අන්න ඒ character එකේ දෘෂ්ටිකෝණයෙන් තමයි පුතේ perspective එකෙන් තමයි එයාගේ ඇස් වලින් තමයි පුතේ අපි කතාන්දරය දකින්නේ. හිතන්නකෝ මේ Susan Collins ගේ right the Hunger Games කියන right මේ novel එක මේ novel එකේ series එක එහෙම නැත්නම් ඒකේ film adaptation එක ඒ film series එක චිත්‍රපටි මාලාව right ඒ ප්‍රධාන චරිතයක් ඉන්නවා ඒ කාන්තාව ඉන්නවා එයා තමයි protagonist. ඒ කියන්නේ ඒ අපි character එකක් ඉන්නවා ඒ character එක select කරලා එයාගේ ඇස් වලින් එයා දකින විදිහට right එයා හිතන විදිහට ඒ විදිහට තමයි. ඒ කියන්නේ දැන් ඔයා ගේම් එකක් ගහන්නකෝ shooting game එකක්. ඒතර කවුද ඔයා තමයි play කරන්නේ. ඒතර ඇත්තටම අපි මේ game එකේ පැත්තෙන් කිව්වොත් එහෙම ඒ game එකේ ඒ වෙඩි තියෙන ඒ වෙඩික්කරුවාගේ නම මොකක් හරි ජෝන් කියලා right මොනාරි Far Cry හරි මොනවා හරි කියලා game එක එතකොට ඒ character එකෙන් තමයි අපි game එක දකින්නේ character එක ඉතින් mouse එක මෙහෙට හරවද්දී වමට හරවද්දී වම් පැත්ත දකුණට හරවද්දී දකුණු පැත්ත ඉස්සරහට උඩින් පයින්නවා කරකිනවා බල්ටි ගහනවා වෙඩි තියනවා
right, we are limited. ඒ චරිතයට පේන දේ විතරයි අපිට පේන්නේ. first person point of view එකේ අඩුපාඩුව තමයි ඒක. this is the least reliable, විශ්වාස කරන්න පුළුවන් අඩුම point of view එක තමයි මේක. ඇයි ඒ? because the reader can only see the story through the perspective of one character. මොකක් හරි select කරන character එකක් තියෙනවා, ඒ character එක දකින දේ විතරයි අපි දකින්නේ. එතනින් එහාට ඒ දැන් හිතන්නකෝ මම කියලා, right, මම හිතන්නකෝ ඔයා, අපි පුද්ගලයෝ වශයෙන් අපි දකින දේ හැම ඒක හරි වෙන්නත් පුළුවන්, වැරදි වෙන්නත් පුළුවන්, right. ඔයා ගැන හිතන්නකෝ. ඔයා ඊයේ රැට මොන හරි කෑම, ඊට පස්සේ අද උදේ මොන හරි දෙයක් වුණා, ඔයාට තරහා ගියා, right. අපි කියන්නේ මල පනිනවා, ඊට පස්සේ ඔයා ගහගත්තා, මරාගත්තා. ඒ කියන්නේ ඒක හොඳ නරක, right. ඒ දෙක අපිට තෝරා ගන්න බෑ. මොකද අපි එක චරිතයක් කරා දකිද්දි අපි හැම වෙලේම අර හිතන්න මූවි එකක් බේසික් ඉන්ස්ටින්ක්ට් 2. එතකොට ඒ මිනිහ අපරාධ කරද්දී අපිට හිතෙන්නේ නැහැ ඒක වැරදි කියලා. මොකද එයා ප්‍රධාන චරිතය. කියන්නේ එයා මම. right. එතකොට අපි right අපි ඒක ජස්ටිෆයි සාධාරණීකරණය කරන පැත්තකට එන්න පුළුවන්. right. හිතන්නකෝ ඩෙඩ්පූල් වගේ මූවි එකක් මිනි මරනවා, ඇන්ටි විලන් කෙනෙක්. හැබැයි අපි හිතන්නේ නෑ ඒක හොඳයි කියලා. ඇයි? එයාගේ ඇස් දෙකෙන් අපි දකින්නේ. කතන්දරේ දකින්නේ අපි එයාගේ ඇස් දෙකෙන්. එතකොට අපිට ඒක හොඳ නරකක් මොනවත් වැටහෙන්නේ නෑ. The character can't help but have some degree of bias because of his or her involvement in the story. මේ කියලා තියෙන එක. ඒ කියන්නේ එයා ඒ චරිතයේ ඇස් වලින් involvement එකෙන් තමයි අපි කතන්දරේ දකින්නේ. ඒ නිසා අපි කියවන පාඨකයා එයාට පක්ෂපාත වෙනවා. right. එයාගේ පැත්ත තමයි ගන්නෙ. right. එයා මිනිමරුවෙක් නම්, එයා සයිකෝ කෙනෙක් නම්, එයා සීරියල් කිලර් කෙනෙක් නම්, එයා රේපිස්ට් කෙනෙක් නම්, right. මොනවා හරි අපි එයාගේ පැත්ත තමයි ගන්නෙ. The point of view also doesn't allow for the reader to see what may be going on with other characters. එතකොට මේකේ තියෙන මේ ලොකුම අවුල තමයි මේ point of view එක, first person point of view එක නිසා පුතේ මේ පාඨක අපිට කියවන අපිට හැකියාවක් නැහැ අනෙකුත් චරිතත් එක්ක, right. අනිත් චරිත සම්බන්ධයෙන් එයාලා කොහොමද හිතන්නේ, එයාලා මොනවටද මූණ පාන්නේ, අපිට ඒ දේවල් ඉන්ටර්ප්‍රිට් කරගන්න, තේරුම් ගන්න, අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න හැකියාවක් නැහැ. In the story, because perspective is limited to the knowledge of the character telling the story. මොකද මේ කතන්දරේ කියවෙන්නේ නැත්නම් කතන්දරේ ඉදිරිපත් ප්‍රසන්ට් කරලා තියෙන්නේ එක කැරක්ටර් එකක් සිලෙක්ට් කරලා එයා දකින්න පේන දේ තුල, right. එයා හිතන දේ තුල, එයාට පේන දේ තමයි පාඨක අපේ ලෝකය වෙන්නේ. ඒ කියන්නේ right perspective එක හරිම limited perspective එකක් තියෙන්නේ. එතකොට අපිට limited knowledge එකක් තමයි අපි ඒ කියන්නේ හැමදේම දන්නේ නැහැ. දැන් මේ Hunger Games එකේ වගේ ඒ මූවි එකේ වගේ එයා දකින්න දේ ඒ චරිතය දකින්න දෙයට වඩා වැඩි දෙයක් අපි දකින්නේ නැහැ. ඒ චරිතය හිතන දෙයට වඩා වැඩි දෙයක් අපිට හිතන්න බෑ. අපිට හිතෙන්නේ නැහැ. මොකද අනිත් චරිත සම්බන්ධව අනිත් චරිත මොනවද හිතන්නේ, අනිත් චරිත මොනවද දකින්නේ, එයාලට මොනවද දැනෙන්නේ, එහෙම මොනවත් මේ first person point of view එකක් තුල present වෙන්නේ නැහැ පුතේ. අන්නේ ලොකු අඩුපාඩුව තියෙනවා. right. හරි. ඊළඟට අපි බලමු පුතේ second person point of view එක. right. මේක තමයි හරිම සරල සහ මේක තමයි right මේ least utilized අඩුවෙන්ම භාවිතා කරන right point of view එක. ගොඩක්ම මේ point of view එකෙන් stories structure
කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ point of view එකෙන් present කරන්නේ නැහැ. ඉදිරිපත් කරන්නේ නැහැ. මොකද්ද මේක? second person point of view. The reader is referred to as you. එතකොට මෙතන මේ you කියන්නේ කාටද? second person pronoun එක තමයි you. you කියන්නේ කාටද? කියවන ඔයයි මමයි. පාඨකයාට තමයි පුතේ මෙතන you කියන්නේ. The reader is referred to as you and treated as character in the story. එතකොට මේ බලන්නකෝ මේ story එකේ චරිතයක් character මේ story එකේ character එකක් වෙන්නේ කවුද? කියවන ඔයයි මමයි. එතකොට මේ character එක conflict එකකට යනවානේ. චරිතේ ඔතෙලෝට ගැටුමක් තිබ්බා. චරිතයකට ගැටුමක් තියෙනවා. ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නය විසඳා ගන්න ඕනේ. එතකොට මේ plot එක base වෙලා තියෙන්නේ character. ඒ selected character මත. එතකොට කියවන ඔයයි මමයි නම් චරිතය plot එක පදනම් වෙලා තියෙන්නේ ඔයයි මමයි මත. Inbox us on WhatsApp 7014586622 for H&D in English classes. Right. එතකොට මේ second person එකේ පුතේ කියවන ඔයයි මමයි තමයි පුතේ character එක වෙන්නේ. එතකොට ඔයයි මමයි නම් character එක මත නම් plot එක, conflict එක මේ කියන්නේ කතන්දරේ stages, plot stages පදනම් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයාටයි මටයි තමයි conflict එක විසඳ ගන්න ප්‍රශ්නයක් තියෙන්නේ. ඔයයි මමයි තමයි ප්‍රශ්නේ විසඳ ගන්න ඕනේ. එතකොට මේ වගේ පොත් ලියන එක right එක්තරා විදියට අමාරු වෙන්න පුළුවන්, දුෂ්කර වෙන්න පුළුවන්, ක්‍රියේටිව් වෙන්න ඕනේ. එතකොට මේක නිකන් ගේම් එකක් වගේ මේ පොත් මේ ස්ටෝරීස් මේ බලන්න this point of view is not commonly used. නිකන් මේක ප්‍රැක්ටිකල් නැහැ. ප්‍රායෝගිකව අපි මේ point of view එකකින් ස්ටෝරීස් ලියන්නේ නැහැ. මොකද කියවන ඔයයි මමයි තමයි ප්‍රධාන චරිතය වෙන්නේ. ඒතර ඔයයි මමයි තමයි ඇක්ෂන් එකක් ගන්න ඕනේ. අපිට තමයි ප්‍රොබ්ලම් එකක් තියෙන්නේ. අපි ඇක්ෂන් එකක් conflict එක resolve කරගන්න ඕනේ. An example of this would be choose your own adventure books. ඒ කියන්නේ choose your own adventure කියලා මේ series එකක් book series එකක් තිබ්බා. ඒ කියන්නේ a series of children's game books. ඒ කියන්නේ පොඩි ළමයින්ට තියෙන game books සෙල්ලම් කරන්න තියෙන right පොත් series එකක් තමයි මේක. Where each story is written from a second person point of view. second person point of view එකෙන් තමයි කියන්නේ කියවන පොඩි දරුවා තමයි ඒකේ ප්‍රධාන චරිතය වෙන්නේ පොඩි දරුවා. With the reader assuming the role of the protagonist. එතකොට එයා තමයි ඒක වීර කතාවක්ද මොකක් වුණත් එයා තමයි ඒකේ hero ප්‍රධාන චරිතේ and making choices. එයාට කරන්න choices තියෙනවා. තේරීම් that determine the main characters actions and the plot outcome. ඒ කියන්නේ එයා තමයි ප්‍රධාන චරිතේ right කියවන පොඩි දරුවා. එයා right තේරීම් කරන්න ඕනේ. ඒක එයාට choices තියෙනවා කරන්න. ඒ choices අනුව තමයි ඒ කියන්නේ ඒ චරිතේ කරන choices තමයි actions. ඒ අනුව තමයි plots outcome. ඒ කියන්නේ story එකේ අවසානයේ තීරණය වෙන්නේ. Right? Example of this would be choose your own adventure books in which the reader is a character who drives the story's plot. ඒ කියන්නේ story එකේ plot එක right plot එක drive කරන්නේ driver රියදුරු ආසනයේ ඉන්නේ ඉදිරියට ගෙන යන වාහනේ ඉදිරියට ගෙන යනවා ගෙන යන කෙනානේ driver. ඒ වගේ තමයි පුතේ මේ story එක ඉදිරියට ගෙන යන protagonist තමයි කියවන පාඨකයා ඔයයි මමයි. ඒ වගේ story එකක් තමයි second person point of view එකෙන් ලියන්නේ. දැන් ඔය පොඩ්ඩක් මේ බැලුවොත් එහෙම right මේ right මේ බලන්න choose your own adventure right choose your own adventure එක තමයි මේ book series එක right you are the star of the story. ඒ කියන්නේ star ඔයා තමයි තරු. ඒ කියන්නේ ඔයා තමයි පුතේ මේකේ protagonist. choose from 40 possible endings. ඒ කියන්නේ the cave of time කියන මේක තමයි ඒක story එකේ නම.
40 possible endings. මේකේ අවසාන 40ක් තියෙනවා. ඒ කියන්නේ ඔයා කරන තේරීම් අනුව මේ කතන්දරය 40 ආකාරයකට අවසන් වෙනවා. ඒ කියන්නේ එකක ඔයා හිතන්නකො මුහුදේ ගිලිලා මැරෙනවා. ඊට පස්සේ ඔයා යුද්ධෙදී කඩුවේ ඔයා වැන්නලා මැරෙනවා. එහෙමත් නැත්නම් right ඔයා එකකදී ඔයා ජයග්‍රහණය කරනවා. එකකදී ඔයා යුද්ධ දිනනවා, කුමාරිකාව මැරෙනවා. ඒ වගේ ඔයා නිකන් හිතන්නකො ඒ වගේ අවසාන 40ක් තියෙනවා. එතකොට මොන අවසානයේද ඒ ස්ටෝරි එකේ ඉවර වෙන්නේ කොහොමද? ඒවා ප්‍රොටගනිස්ට් ප්‍රධාන චරිතයේ විදියට කරන තේරීම අනුව තමයි ඒ දේවල් තීරණය වෙන්නේ. අවුට්කම් එක තීරණය වෙන්නේ, ඩිසයිඩ් වෙන්නේ. රයිට්. එතකොට මේ බලාගෙන ඉන්නේ පුතේ. නැවතත් මතක් කරගන්න story elements right. story elements ඔක්කොම 5යි, basic 5යි, advanced right. advanced 3යි right. එතකොට මේ advanced ඔක්කොම 8යිනේ. ඒ advanced 3 තියෙනවා right. PST right. point of view, style, tone. එතකොට ඒකේ P point of view තමයි අපි බලන්නේ. point of view පුතේ 5යි. 5න් දෙකක් බැලුවා, first person, second person. ඊළඟට ඒ කියන්නේ සරලව මතක් කරගන්නකො point of view 1 2 3 කියලා. right. සිංහල වලත් අපි කියන්නේ උත්තම පුරුෂ, ප්‍රථම පුරුෂ, මධ්‍යම පුරුෂ කියලානේ. එතකොට third person වලට ආපුවාම ඕක බෙදෙන්න ඕනේ 3කට. ඒක බෙදෙන 3කට බෙදෙනවා, 3 ආකාරව බෙදෙනවා. ඒ තමයි පුතේ third person limited, omniscient සහ objective කියන ආකාර 3ට. right. අපි බලමු. third person limited. The story is told by narrator outside of the story. දැන් third person කියපම් පුතේ ඔයා pronouns හිතා ගන්නකො he, she, it. ඕවනේ pronouns he, she. right. The story is told by narrator outside of the he, she කියලා ඒ point of view එකෙන් යනවනම් ඒ කියන්නේ මේ කතාන්දරේ කියන කෙනා කතාවට බාහිර කෙනෙක්, පිටස්තරේ. right. කතාවට බාහිර කෙනෙක්, පිටස්තර කෙනෙක්. දැන් ඔය සමහරක් ඔය රජ කාලේ එහෙම චිත්‍රපටි එහෙම පටන් ගද්දි background voice over එකක් තියෙනවා. right. අර narration එකක් තියෙනවා. ඒ කියන්නේ පිට narrator කෙනෙක් තමයි. ඒ කියන්නේ එළියේ ඉන්න කෙනෙක් කතාන්දරය ඒක දිහා දකින විදිහට තමයි ඒක narrate වෙන්නේ, present වෙන්නේ. The story is told by an outside narrator outside of the story who focuses on one main character. එයා එක චරිතයක් select කරලා ඒ චරිතය විතරක් focus කරනවා. right. who focuses on one එකක්. The narrator describes the thoughts and feelings of the main character. ඒ කියන්නේ ඒ ප්‍රධාන චරිතේ සිලෙක්ට් කරන චරිතය හිතන විදිය කොහොමද? ඒ කියන්නේ එයාගේ ඔළුවේ වැඩ කරන අදහස් ටික. and feelings අන්න වැදගත් තැනකට ආවා. feelings දැන් අර first person second person වලට වඩා වෙනස අර එයාගේ හැඟීම් දැනීම්. එයාට දැනෙන විදිය ඒ දේවලුත් focus කරනවා. The narrator describes the thoughts and feelings of the main character but none of the others. හැබැයි අනිකුත් චරිත ඔක්කොම neglect කරනවා, ignore කරනවා. ඒ කියන්නේ එක character එකක් select කරලා ඒ character එකේ thoughts and feelings describe කරනවා මේ outside narrator. Third person limited point of view sticks closely to one character in the story. ඒ කියන්නේ එක චරිතයක් තමයි සිලෙක්ට් කරලා ඒ කැරක්ටර් එකේ පුතේ thoughts and feelings එයා think හිතන විදිය, එයාට feel වෙන විදිය, එයා think කරන විදිය සහ එයාගේ feel එක right. එයා කොහොමද feel කරන්නේ right. දැන් හිතන්නකෝ දෙමළ චිත්‍රපටයක් හරි වේවා ඒවයිනේ හරි ලස්සනට පෙන්නුම් කරන්නේ අතක් කැපුනම ගාලා ඒ වේදනාවනේ අපිටත් ඒ feel එක දෙනවා right.
බය වුණාම ඒක නිකන් අර ඒ කැරක්ටර් එක බය වුණා නෙමෙයි අපි බය වුණා ඒ ෆීල් එක කමියුනිකේට් කරන විදිය right. Using third person limited point of view doesn't mean you tell the story entirely from one character's perspective using I. එතකොට මේ third person limited point of view එකෙන් right මේ story එක narrate කරනවා කියන එකේ තේරුම පුතේ right මේ එක character එකක් select කරලා I මම කියන ඒ point of perspective එකෙන් කතාව කියන එක ඒ දෘෂ්ටි කෝණයෙන් කතාව කියන එක නෙමෙයි. මොකද එහෙම කියන එකට අපි කියන්නේ first person point of view කියලා. That would make it first person point of view. ඒ කියන්නේ first person point of view වලට third person limited එක සමානයි. හැබැයි වෙනස්. පොඩි සමානකමක් තියෙනවා. හැබැයි ලොකු අසමානකමක් තියෙනවා. මොකද අරකේ I හැබැයි මේකේ he she. right? මොකද අරකේ මේ thoughts විතරයි. දැන් මෙතන thoughts and feelings දෙකම convey කරනවා. Third person limited point of view can be more useful than the first person point of view. Right. First person point of view එකට වඩා third person එකෙන් කියන එක පුතේ මේ more useful. ගොඩාක් වැදගත් වෙන්න පුළුවන් කියලා කියනවා. Because they aren't trapped in the character's head. මොකද අපි මේ අදාළ සිලෙක්ට් කරගන්න චරිතේ ඔළුව තුල හිර වෙලා ඔළුව තුල පමණක් හිර වෙලා නැහැ. ඒ කියන්නේ එයාගේ thoughts විතරක්ම නෙමෙයි. ඒ කියන්නේ limited knowledge එකක් right? දැන් අතන thoughtsම විතරයිනේ first person. ඒ කියන්නේ එතන limited knowledge එක. ඒකයි ඒක least reliable point of view කිව්වේ. දැන් පුතේ right in addition to what's going on inside of the character's head, we get to know right how the character feel. එයාට සංවේදනය වෙන විදිහත් අපි දැන් අපි ඒක අත්දකින්න යනවා. You can show both how they feel and what's going on around them. මේ character feel කරන විදිය සහ එයාගේ වටා පිටාවේ වෙන දේවල් පවා right මේ point of view එකෙන් පෙන්වන්න පුළුවන්. This might seem a little confusing. මේක පොඩ්ඩක් විතර මේ ව්‍යාකූල වෙන්න පුළුවන් වාට. But you probably are already familiar with at least one series of novels that relies on third person limited point of view. හැබැයි ඔයා මේ ඕන තරම් මේ third person limited point of view එකෙන් ඉදිරිපත් කරලා තියෙන novel ඊට පස්සේ film adaptations films ඔයා දැකලා ඇති. කදිම නිදසුනක් තමයි මේ J.K. රවුලින්ගේ මේ Harry Potter right Harry Potter series එක right. In the series most events are told from what Harry Potter sees, what Harry Potter feels and what Harry Potter experiences. මේ කතන්දරේ පුතේ Hermione-වත් වෙන කිසිම චරිතයක් මේ දකින දේ අත්දකින දේ right දැනෙන දේ නෙමෙයි. Harry Potter දකින දේ තමයි ඉදිරිපත් කරන්නේ. Harry Potterට දැනෙන විදිහට තමයි ඉදිරිපත් කරන්නේ. Harry Potter අත්දකින දේ තමයි right ඉදිරිපත් කරන්නේ. ඒ කියන්නේ Harry Potter දකින දේ අපිත් දකිනවා. එයා feel කරන දේ අපිත් feel කරනවා. එයා experience කරන දේ අපිත් experience කරනවා. ඒ කියන්නේ බලන්න first person point of view තමයි. හැබැයි ඊට පොඩ්ඩක් දෙයක් වැඩි වෙනවා. ඒ මොනවද? feel එකක් දෙනවා. right අනිත් චරිතයත් එක්ක වෙන දේවලුත් සීමා සහිත ප්‍රමාණයකට right background එක පෙන්නනවා. මේ බලන්න otherwise we would have known the whole time that Snape wasn't entirely such a bad guy. right දැන් හිතන්න මේ Harry Potter දකින Harry Potterට දැනෙන Harry Potter අත්දකින දෙයට මේක කියවන චිත්‍රපටයට අරබන ඔයයි මමයි සීමා වුණේ නැත්තම් පුතේ මේ ලිමිටඩ් කියන්නේ අපි සීමා වෙනවා කියන එකනේ. අපි සීමා වෙනවා ඒ අදාළ සිලෙක්ටඩ් කැරක්ටර් එක හිතන දෙයට දකින දෙයට සහ right එයාට දැනෙන අත්දකින දෙයට. මොකද එහෙම නොවුනා නම් අපි මේ ෆිල්ම් සීරීස් එක තුල right නැත්නම් ඒ ෆිල්ම් එක තුල දැන් හිතන්න Harry Potter and the Half-Blood
Prince කියලා මේ මූවි එකේ right පටන් ගන්න මුලදිම අපි තේරුම් ගන්න යනවා right මේ ස්නේප් කියන්නේ right එයා විලන් නෙමෙයි එයා දුෂ්ටයා නෙමෙයි එයා හොඳ චරිතයක් එයා මෙයා හැරි පොටර්ව ආරක්ෂා කරන right කෙනෙක් අපි ඒක එහෙම එකක් දැනගන්නවා හැබැයි හැරි පොටර් එහෙම දෙයක් හඳුනාගත්තේ නෑනේ හැරි පොටර් එක කොයි වෙලාවෙද එහෙම හඳුනාගන්නේ තේරුම් ගන්නේ එතෙක් ඔයයි මයි තේරුම් ගන්නේ නැහැ මොකද මේකේ point of view කියන්නේ perspective එක දෘෂ්ටි කෝණය කාගේ දෘෂ්ටි කෝණයෙන්ද චිත්‍රපටේ නැත්තම් පොත ලියවිලා තියෙන්නේ ඒ කියන්නේ plot එක present වෙලා තියෙන්නේ හැරි පොටර්ගේ S දෙකෙන් තමයි අපි දකින්නේ ඒ කියන්නේ එයා දකින්න දේ අපි දකිනවා එයා feel කරන දේ අපි feel කරනවා එයා experience කරන දේ අපි experience කරනවා as the reader as the spectator we are limited to the third person character here Harry Potter right එච්චරයි ඒ කියන්නේ third person limited එක පොඩ්ඩක් first person point of view එකට සමානකම් තියෙනවා අමතර දේවලුත් තියෙනවා feeling එක අමතර දෙයක් විදිහට right feelings experiences feeling එක right අමතර දෙයක් විදිහට අපිට දකින්න පුළුවන් right third person එකේ තුනකට කන්නවා කියවනේ third person limited third person omniscient සහ third person objective right දැන් පුතේ අපි බලනවා third person omniscient පුතේ මේ omniscient කියන්නේ සර්වඥයි කියන්නේ all knowing ඒ කියන්නේ පුතේ සියල්ල දත් ඒ කියන්නේ හැමදේම දන්නවා විෂය නොවන නොදන්නා කිසි දෙයක් නැහැ right නොදන්න දෙයක් නැහැ කියන එකනේ omniscient means all knowing ඒ කියන්නේ all knowledge හැම දැනුමක්ම හැම අවබෝධයක්ම සතුයි හැමදේම දන්නවා right ඒ කියන්නේ මේ බලන්න third person omniscient is a fancy word that means all knowing so third person omniscient point of view means that the narrative is told from the perspective of a narrator who knows the thoughts and feelings of the many characters in the story right the third person කීපාම අපි කලින් තේරුම් ගත්ත දෙයක් තමයි he she ඔහු ඇය කියලා කියනවා නම් එහෙම කියන්නේ කතන්දරේ නැති කෙනෙක් the first person කියන්නේ මම ඒ කියන්නේ character එක මම කතන්දරේ ඉන්න චරිතයක්ම තමයි කතන්දරේ කියන්නේ right හැබැයි he she කිව්වොත් third person කියන්නේ කතන්දරේ නැති outside narrator කෙනෙක් right බාහිරින් ඉන්න එළියෙන් ඉන්න කතිකයෙක් තමයි කතන්දරේ කියන්නේ මේ කතිකයා එතකොට මේ කතන්දරේ කියන කෙනාගේ quality එකක් තමයි විශේෂත්වයක් තමයි omniscient කලින් වගේ limited නැහැ එයා හැමදේම දන්නවා third person omniscient point of view means that the narrative කියන්නේ පුතේ story එක is told from the perspective of a narrator outside narrator කෙනෙක් මේක story එක tell කරන්නේ නැත්නම් narrate කරන්නේ who knows the thoughts and feelings of many characters in the story my goodness පුතේ ඒ කියන්නේ main outside narrator right he has access into thoughts and feelings of not only one character but of all characters එයාට හැම චරිතයකකම right mind එක head එක heart එක mind එක access කරන්න පුළුවන් access තියෙනවා එයා හැමදේම දන්නවා right දැන් ඔයා මොනවද හිතන්නේ කියලා මන් දන්නේ නෑනේ මම මොනවද කියලා හිතන්නේ කියලා ඔයා දන්නෙත් නෑ හැබැයි මෙතන ඒ හැම චරිතයක්ම සම්බන්ධව right මේ narrator හිතන පතන දේවල් දන්නවා right the narrative is told from the perspective of a narrator who knows the thoughts and feelings of many characters in the story many characters sometimes samarak velawata third person omniscient point of view will include the narrator telling the story from multiple characters perspectives
ඒ නිසා ඒ කියන්නේ මේ ගොඩාක් චරිත හිතන පතන විදිය එයා ඔළුවෙන් හිතන්නේ මොකක්ද? එයාලට දැනෙන්නේ මොකක්ද? ඒ චරිත ගණනාවක් හිතන පතන විදිය මේ නැරේටර් දන්න නිසා එක කැරක්ටර් එකකට පමණක් සීමා වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒ ස්ටෝරි එක අර කැරක්ටර්ස් right characters කීපයක perspectives වලින් ඉදිරිපත් කරලා පෙන්නනවා. දැන් අර හිතන්නකෝ basic instinct 2 වගේ movie එකක්. එතකොට පටන් ගද්දී අර novelist නවකතා කරුවෙක් ඉන්නවා. right නවකතා ලියන කෙනෙක් ඉන්නවා. එතකොට ඇය හරහා ඉදිරිපත් කරනවා. ඊට පස්සේ මැදක් යද්දී මැදක් කියන්නේ ඊට පස්සේ එතනින් ඉඳන් අවසානයේ දක්වා තවත් කෙනෙක්ගේ right වෙනත් කෙනෙක්ගේ perspective එකෙන් කතාව ඉදිරිපත් කරනවා. ඒ කියන්නේ බලන්න perspective එක right අර චරිත අතර වෙනස් වෙනවා. right මුලින් එක්කෙනෙක් කතන්දරය දකින විදිය, ඒ කියන්නේ එක්කෙනෙක් මුලින් එක කාන්තා චරිතයක් කරා කතන්දරේ ගොඩනගාගෙන යන මැදක් එද්දී ඊට පස්සේ පිරිමි චරිතයක් කරා අවසානයේ දක්වා එක ගොඩනගාගෙන යනවා. right ඊට පස්සේ හිතන්න ආයි අවසානයේ right ආයි විනාඩි 5කට වගේ ආයි ස්විච් වෙනවා තව කාන්තාවට. අන්න ඒ වගේ. ඒ කියන්නේ චරිත ගණනාවක් හිතන පතන දේ අපේ නැරේට දන්න නිසා ඒ චරිත ගණනාවක perspectives එකතු කරනවා මේ ස්ටෝරි එක ඩෙවලොප් කරන්න. ඒ කියන්නේ මේ කතන්දරේ කියවෙන්නේ චරිත ගණනාවක දෘෂ්ටි කෝණයක. Popular examples of third person omniscient point of view are right Middlemarch, Anna Karenina and the Scarlet Letter. Right Middlemarch, Anna Karenina and the Scarlet Letter. එතකොට මේ බලන්න මේ නතානියල් හෝතෝන්ගේ The Scarlet Letter right the Scarlet Letter. එතකොට මේවා right එක මේ perspective එක character එකක يعني එක character එකක් select කරලා ඒ perspective එකෙන් present කරපු stories නෙමෙයි මෙවුවා. characters කීපයක් many characters multiple characters use කරලා ඒ characters characters how they think and how they feel ඒ විදිහට එයාලගේ thoughts feelings එක develop කරපු stories තමයි මේ. Third person omniscient narration is common because it is the most versatile of the types of narrative point of view. එතකොට මේ narrative කියන්නේ කතාන්දරයක අපිට කතාන්දරයක භාවිතා කරන්න පුළුවන් points of view ඔය අතර ඔය පහෙන්ම right ඊටාම fertile ඊටාම right අපිට ගැඹුරක් දෙන්න පුළුවන් හරිම rich හරි පොහොසත් විදියට හරිම ලස්සනම විදියට right හරිම ඕන complex විදියට සංකීර්ණම විදියට right හිතන්නකෝ දැන් policeman කෙනෙක් ඉන්නවා හොරෙක් ඉන්නවා. ඉතින් අපි පොලිසිය ඉතින් ලත්ති වගේ මූවි එකක් පොලිසිය කෙනාගේම ඇහෙන්නම් අපි කතාන්දරේ දකින්නේ. අපි දකින්නේ නැහැ හොරා හොරෙක් උනේ හැයි right එයා කොහොමද හිතන්නේ එයා කොහොමද ෆීල් කරන්නේ. හැබැයි ඒක තිබ්බනම් ඒ ස්ටෝරි එකට ඒ characters වලට depth එකක් ස්ටෝරි එකට depth එකක් complex සංකීර්ණත්වයක් අලංකාරත්වයක් තවත් එකතු වෙනවා. ඒක තමයි මේක තමයි මේ points of view right ඔය point of views පහෙන්ම right points of view පහෙන්ම අපිට භාවිතා කරන්න පුළුවන් හොඳම එක right. It can show characters intimate feelings. ඒ කියන්නේ මේ චරිත අතර තියෙන සම්බන්ධතා එයාලගේ ඒ හැඟීම් intimate feelings and create large complex worlds සහ මේ චිත්‍රපටයේ නවකතාව තුළ අපි පෙන්වන ලෝකයේ හරිම සංකීර්ණ ලෝකයක් පෙන්වන්න පුළුවන්. ඕනම සංකීර්ණ දෙයක් අපිට මේ සිතුවම් කරන්න නිර්මාණය කරන්න ලියන්න පෙන්වන්න හැකියාවක් තියෙනවා
මේ third person omniscient point of view එකෙන්. Third person omniscient shows us what many characters in the story are thinking and feeling. මොකද අර කලින් කිව්වා වගේම right මේ ස්ටෝරි එකේ ඉන්න ගොඩාක් චරිත හිතන පතන එයාලා හිතන විදිය එයාලට දැනෙන විදිය පෙන්නනවා. third person limited point of view හැබැයි මීට කලින් කතා කරපු third person limited point of view එකේ sticks closely to one character in the story. කතන්දරේ එක චරිතයක් පමණක් සිලෙක්ට් කරලා ඒ චරිතයේ හිතන පතන විදිය විතරයි කියන්නේ. හැබැයි third person omniscient කියන්නේ පුතේ එක character එකකට limit වෙන්නේ නැහැ. omniscient කියන්නේ all සියල්ල දත්. එතකොට ඒකේ ඉන්න හැම චරිතයක්ම හිතන්නේ පතන්නේ කොහොමද කියලා අපේ කතුවරයා දන්නවා. ඒ නිසා ඒ හැම චරිතයක්ම හෝ එහෙම නැත්නම් චරිත කීපයක් දෙකක් තුනක් ඔය වගේ චරිත කීපයක් කරා මේක ගොඩනගනවා. හිතන්නකෝ මේ TV series එක person of interest මන් දන්නේ ඔයාලා එහෙම බලලා තියෙනවද නැද්ද කියලා. මම ගොඩක් up to date ඒවා බලනවා කරනවා. person of interest වගේ ඒ TV series එක right එක චරිතයක් නෙමෙයි චරිත කීපයක් ඔස්සේ ඒ කියන්නේ ඒ තරම් right omniscient right narrator කෙනෙක් ඉන්නේ third person omniscient narrator කෙනෙක් ඉන්නේ. එයා මේ ස්ටෝරි එක narrate කරන්නේ චරිත කීපයක් හිතන පතන විදිය ඒ චරිත කීපයක දෘෂ්ටි කෝණයෙන් perspective එකේ right. ඊට පස්සේ මම කිව්වා මේ third person තුනකටනේ බෙදෙන්නේ පහක්නේ first person second person just third person තුනකටනේ කඩෙන්නේ third person right limited omniscient සහ objective. දැන් අපි ඇවිල්ලා තියෙන පුතේ third person objective right third person objective. දැන් සමහරක් වෙලාවට මේ ඔයා බලන්න objective කියන එකේ තේරුම මොකක්ද right objective දැන් අපි first person වල අපි කිව්වා bias කියලා පක්ෂපාතී කියලා. හැබැයි මේ objective කියන්නේ objective කියන්නේ right not influenced by feelings. ඒ කියන්නේ අර feeling එකක් අර colouring එකක් මෙතන දෙන්නේ නැහැ. both third person omniscient and third person limited points of view. third person omniscient කියන්නේ හැම character එකක්ම think කරන feel කරන විදිය දන්නවා. ඒ ඉඳ multiple characters වල multiple perspectives වලින් right story එක present කරනවා. third person limited point of view කියන්නේ right එක character එකක් select කරලා එයා ඒ character එක think කරන feel කරන විදිහට ඒ perspective එකෙන් story එක present කරනවා. both third person omniscient and third person limited points of view work to give you a certain insight into or empathy with the character or characters. එතකොට පුතේ third person omniscient වලින් story එක narrate කරපුවාම කතාන්දරයක් present කරපුවාම අපි චරිත ගොඩක් එක්ක සංවේදී වෙනවා සහ කම්පනයක් ඇති වෙනවා කියවන පාඨක ඔබ. third person limited නම් ඒ අදාළ එක තෝරාගත්ත එක චරිතයත් එක්ක අපි relate වෙනවා සම්බන්ධ වෙනවා. කියන්නේ යම් කිසි අර right එතනතර අඩු වැඩි වශයෙන් අර bond එකක් emotional bond එකක් right මොකද එයාලගේ ඒ feelings දෙනවනේ හිතන පතන විදිය අපි කියව feelings right අර feelings දෙනවනේ right. the writer wants you to feel certain way about them. ඒ කියන්නේ කතුවරයාට අවශ්‍යයි right අපි ඒ චරිත සම්බන්ධව ඒ දේවල් හිතන විදිය. අරයත් එක්ක තරහ වෙලා මෙයත් එක්ක ප්‍රිය වෙන්න right. she wants you to like them or hate them or trust them. ඒ කියන්නේ කතුවරයාට ඕන වෙන්න පුළුවන්
right? එක චරිතයකට ප්‍රිය වෙන්න අනිත් චරිතයට වෛර කරන්න සහ අනිත් චරිතය විශ්වාස කරන්න. ඒ කියන්නේ එක එක feelings එක එක attachments ඇති කරනවා සම්බන්ධතා. First person objective point of view reduces the coloring that the writer puts into the narrative. හැබැයි third person objective කියන්නේ අපක්ෂපාතී. ඒ වගේ කිසිම coloring එකක්. coloring ඔය අපි කේක් හදන්න, බීම් හදන්න, ඔය හිතන්නකො බීම හදන්නවා කියලා. රතු පාට දාපුවාම ඒක රතු පාට වෙනවා. තැඹිලි දාපුවාම තැඹිලි පාට වෙනවා. නිකන් ඔරෙන්ජ් ජූස් වගේ වෙනවා. රතු පාට දාපුවාම ඒක නිකන් වෝටර්මෙලන් වගේ වෙනවා. රෝස පාට ඒ සිරප් කලරින් ෆ්ලේවර්ස් දාපුවාම ඒක රෝස පාට නිකන් ෆලුඩා වගේ වෙනව නේද? ඒ කියන්නේ ඒ කලරින්ග්ස් ඉමෝෂනල් කලරින්ග්ස් මේ feelings දාන්නේ නැහැ. Right? Instead of creating a story in which the reader knows everything about what the characters think and feel, third person objective point of view tells the story from the perspective of a total outsider. Right? ඒ කියන්නේ මෙතන පුතේ 100% බාහිරේ ඉන්න පිටස්තරේ third person කියන්නේම outsider. outside narrator කෙනෙක්, complete outsider කෙනෙක් story එක දකින විදිය, right? පැහැදිලිද? හරියට complete outsider කෙනෙක් story එක කියන විදියට තමයි කියන්නේ. ඒ කියන්නේ ඒ කියන කෙනාවත් ඒ අදාළ චරිතය හිතන්නකො මෙයා කොහොමද කියලා දන්නේ නැහැ. right? මෙයා කොහොමද කියලා එයාත් දන්නේ නැති හැඩයි. right? එයාව විශ්වාස කරන්නද, මෙයාට වෛර වෙන්නද, එයා කොහොමද, right? ඒ කියන්නේ එයා right අර feel එක නැහැ මෙතන. right? The reader has to judge the characters by their action and dialogue alone. ඒ කියන්නේ මෙයාලගේ එතකොට මෙතන තියෙන්නේ third person limited කියපුවා මේ characters වල action කරන දේවල් සහ කතා කරන දේවල් තියෙනවා. ඒ දේවල් evaluate කරලා ඒ දේවල් ඔස්සේ කියවන පාඨක අපි පුතේ නිගමනය කරන්න ඕනේ මෙයා කොහොමද? මෙයා හොඳ චරිතයක්ද? මෙයා නරක කෙනෙක්ද? right? මෙයා right ඉක්මනට හදවත උණුවන කෙනෙක්ද? මෙයා දරදඬු කෙනෙක්ද? මෙයා වංචනික කෙනෙක්ද? මෙයා ඉරිසියා කරන කෙනෙක්ද? ඒ කියන්නේ අපි තමයි ජජ් කරන්න ඕනේ, විනිශ්චය කරන්න ඕනේ weighing their action and dialogue. Third person objective point of view creates distance between the reader and the characters. ඒ කියන්නේ අපි පොඩ්ඩක් ඒ කියන්නේ මේ right third person objective හරහා right අපි අර characters එක්ක අපි connect වෙන එක අඩුයි. ඇයි අර යාළගේ feelings ඒවා නැහැ. මෙතන ඒවා නැහැ. ඒවා ඒ අර coloring දාලා නැහැ. ඒතර අපිත් නිකන් හැම character එකත් එක්කම flat එකම විදියට වගේ bond වෙන්නේ connect වෙන්නේ. right? right? අපි අර මේ අපි තමයි ලොකු කාර්යභාරයක් කරන්න ඕනේ. right? අපි ඒ කියන්නේ මෙතන තියෙන characterization mode එක තමයි පුතේ implicit characterization. right? අර characterization modes තියෙනවනේ පුතේ. characterization ආකාර දෙකකට right? implicit explicit. ඒ කියන්නේ ඍජුවම කියනවා මෙයා මෙහෙමයි කියලා. දැන් මෙතන අපි කියවලා තේරුම් ගන්න ඕනේ. අර feelings දෙන්නේ නැති නිසා අපි ඒ චරිතේ කතා කරන විදිය කරන දේවල් බලලා අපි තමයි මේ coloring එක හිතා ගන්න ඕනේ. coloring දාලා නැති නිසා. It can also add an air of mystery. නිකන් අභිරහසක් වගේ. A well-known example of third-person objective is the short story Hills Like White Elephants by Ernest Hemingway. එතකොට මේ Ernest Hemingway ගේ right ජනප්‍රිය short story එකක් තියෙනවා right Hills Like White Elephants කියලා. එතකොට ඒක කදිම ජනප්‍රිය නිදසුනක් කියනවා third person objective.
එතකොට ඔයාට දැන් ඕක කියවලා නැති වෙන්න පුළුවන්. රයිට්? ඔයා හිතන්නකෝ මේ නිවුස් බලනවද? කවදා හරි බලලා ඇතිනේ නිවුස් කාස්ට් එක. හිතන්නකෝ ඔය 7:00 රයිට්. 7:00 අපි පන්ති පටන් ගන්න වෙලාව නේද? 6:55ට නිවුස් යන්නේ නේද? ඒතර අර නිවුස් බලලා එන්න පුළුවන්. 6:55ට නිවුස් යනවනේ. එතකොට ඔය නිවුස් ප්‍රසන්ට් කරන හැටි බලන්නකෝ. හිතන්නකෝ මෙන්න මෙහෙම රයිට් රුවන්වැලි මහසෑය ඉදිරියේ මෙහෙම දාන පින්කමක් රයිට් මෙහෙම බණක් කිව්වා කියලා එහෙම කියනවා. ඒක එකක්. ඊට පස්සේ තව නිවුස් එකක් කියනවා. ඊට පස්සේ මෙන්න මෙහෙමයි මෙන්න මේ පල්ලිවල මෙන්න මෙහෙම බෝම්බ් බ්ලාස්ට් එකක් බෝම්බ පිපුරුණා. ඒකකුත් කියනවා. ඊට පස්සේ ආයි නිවුස් එකක් කියනවා පදිග මාරුව භාවිතා කරද්දී හිතන්නකෝ අම්මයි දුවයි on the spot මේ ලොරි එකට යට වෙලා මැරුණා. ඒ නිවුස් එකක් කියනවා. ඒ නිවුස් එක කියද්දී එකම විදියට තමයි කියන්නේ ෆ්ලැට් විදියට. එයා කිසිම ෆීලිං එකක් දෙන්නේ නැහැ නිවුස් එක කියන කෙනා. රයිට්? පැහැදිලිද? ඒ නිවුස් රීඩර් කියවන කෙනා වාර්තා කරන කෙනා ඒක ඉදිරිපත් ප්‍රසන්ට් කරන කෙනා නිවුස් ප්‍රසන්ටර් කිසිම ෆීලිං එයා කියන්නේ නැහැ අම්මෝ හරි පව් මට දුකයි මේ දරුවා අයියෝ මෙහෙම වුණේ නැත්තම් රයිට් මටත් මේ වගේ එහෙම මොනවත් කියන්නේ නැහැ මේ වයසේ දරුවෝ ඉන්නෝ අම්මා කෙනෙක් විදියට රයිට් එහෙම කියන්නේ නැහැ ඒක හරිම ඩ්‍රයි හරිම වියලිච්ච විදියට කිසිම පැත්තක් ගන්නෙ නැතුව ඒ කියන්නේ ඒක ගැන එයා අර එම්පති එකක් නැහැ රයිට් පැහැදිලිද ඔබ්ජෙක්ටිව් කියන්නේ පුතේ මේ අර එම්පති එකක් නැහැ සහකම්පනයක් නැතුව රයිට් ඒ චරිත ඒ යාලට වුණ දේ ගැන ඒ කිසිම කනගාටුවක් අර එම්පති එකක් නැතුව without empathy right without empathy ඒ ස්ටෝරි එක කියන නිවුස් වල එතකොට third person objective point of view එක ඔයාට දැනගන්න ඕන නිවුස් එක බලන්න right news bulletin right ඒක කියවන්න නැත්නම් නිවුස් බලන්න right අන්න එතකොට බලන්න මේ perspective third person point of view එක right objective විදියට භාවිතා වුණාම right අන්න එතන feeling එකක් කියවන පාඨක අපි ඒ ස්ටෝරි එකේ characters එක්ක අපි bond වෙන්නේ නැහැ අන්න එතකොට පුතේ ඔය තමයි third person objective right එතකොට මේ සරලව මේ මෙතන ඔයා පොඩ්ඩක් බැලුවොත් එහෙම මෙන්න මෙතන සාරාංශගත කරලා තියෙනවා මේ point of right points of view පහ first second third 1 2 3යි 1 2යි okay ඒ තමයි 1 2 ඊට පස්සේ 3 3කට right third 3 3කට 3 3කට කැඩෙනවා right 3 3කට කැඩෙනවා ඒ තමයි limited omniscient සහ objective right මේ බලන්න පුතේ සරලවම right first person කියපුවාම use වෙන pronouns තමයි පුතේ I me my first person told from an individual point of view character එකක් select කරනවා describing something that is happening to them ඒ අදාළ right ඒ චරිතයට සිදුවෙන දේවල් I me my කියන pronouns හරහා story එක කියනවා story එක tell කරනවා second person කියන්නේ told from the reader's point of view කියවන පාඨක ඔයයි මමයි දැන් කතන්දරේ කියන්නේ ඔයයි මමයි න කියවන කෙනාගේ perspective එකෙන් දෘෂ්ටි කෝණයෙන් තමයි story එක tell කරන්නේ කියන්නේ නැත්තම් develop කරලා තියෙන්නේ you your කියන pronouns එතනදී භාවිතා වෙනවා right ඊට පස්සේ පුතේ මේ third person limited කියන්නේ බලන්න third person කියපුවාම හැම වෙලේම outside narrator පිටස්තර narrator කෙනෙක් right දැන් මෙතන දැන් හිතන්නකෝ මෙතන character එක second person right මේ බලන්න පුතේ
මෙතන second person වල character එක වුණේ කවුද? second person වල character එක වුණේ you. කියවන කෙනා තමයි character එක වුණේ. first person character එකක් select කරලා ඒ select කරන character එක තුලින් story එක present කරනවා. third person කියපුවම පුතේ characters select කරලා ඒ characters හරහා නෙමෙයි කියන්නේ right. ඒ කියන්නේ මෙතන outside narrator right. ඒ කියන්නේ story ඒ characters වලින් පිටස්තර narrator කෙනෙක් තමයි කියන්නේ වෙනස තමයි right. එයාට තියෙන access එක right. limited කියපුවාම sticks ඒක මේ ඒ හින්දා තමයි පුතේ අර පිටස්තර හින්දා තමයි they them their he she it his hers theirs ඔය වගේ pronouns use වෙන්නේ. limited කියපුවාම sticks closely to one character in the story, shows both how they feel and what's going on around them. එක චරිතයක් select කරගන්නවා එයා හිතන think කරන feel කරන විදිය සහ right ඒ චරිත වටේ සිදුවන දේවල් අන්න story එකේ tell කරනවා present කරනවා. omniscient කියන්නේ පුතේ right told from the perspective of a narrator who knows the thoughts and feelings of many characters in the story. මෙතන outside narrator කෙනෙක් ඉන්නවා ඒ many characters story එකේ ඉන්න ගොඩක් characters වල thoughts feelings දන්නවා. එතකොට ඒ නිසා එයා එක character එකක් හෝ characters කීපයක perspective එක හරහා story එක develop කරන්න පුළුවන්. පුතේ මේ third person objective කියන්නේ පුතේ told from the perspective of a total outsider. ඒ කියන්නේ 100ක් බාහිර පිටස්තර පුද්ගලයෙක් right විදියට තමයි අපේ narrator කතුවරයා කතාන්දරේ කියන්නේ. එතකොට හැම චරිතයක්ම නිකන් එකම වගේ ඒ characters වල අපිට dialogues actions right මත තමයි විනිශ්චය කරන්න වෙන්නේ. ඒ කියන්නේ කිසිදු colouring එකක් දාන්නේ නැහැ. එඳ අපි තමයි මේ චරිතවල පාට මෙයා කළුද සුදුයිද කියලා අපි තමයි පුතේ හොයාගන්න ඕනේ right. ඒ අනුව point of view සරලව පුතේ පහයි. first person, second person, third person limited, third person omniscient, third person objective. සරලව පුතේ first person point of view කියන්නේ අපි එතන reader see through අපි මේ කියවන පාඨක ඔයයි මමයි කොහොමද දකින්නේ story එක perspective එක දෘෂ්ටිකෝණය මොකක්ද right. story එක දකින්නේ කොහොමද reader see through first person point of view එකේ through the limited knowledge of one character called I. මම කියන චරිතය එයාට තියෙන limited knowledge එක මම කියන චරිතය දන්න දේ තමයි right පාඨකයා දන්නේ. that is we are trapped in the character's head. එයා දන්න දේ එයා හිතන දේ එයාගේ සිතුවිලි ඔළුව අස්සේ අපි හිර වෙනවා. first person කියන්නේ ඒ අදාළ චරිතේ මම කියන චරිතයේ ඔළුව අස්සේ අපි හිර වෙනවා. second person කියන්නේ පුතේ සරලවම second person කියන්නේ reader is the protagonist making choices that determine plot outcomes. ඒ කියන්නේ කියවන පාඨකයා චරිතයක් වෙනවා සහ ඒ චරිතය plot එක right එයා තමයි plot එක හැඩගස්වන්නේ. එයාට අනුව තමයි plot එක හැඩගැහෙන්නේ. ඔය තමයි second person. ඒක ඒකට second person හරිම විරලයි. right we rarely write in second person. අපි කලින් කියවනේ ඒක පොඩි ළමයින්ට ගේම් එකක් වගේ වෙන්න පුළුවන්. මේ second person වලින් right අනිකන් දාතු දානවා සූදු දානවා right වගේ දෙයක් වෙන්න පුළුවන් second person එකෙන් ලියන එක. third person කියන්නේ පුතේ third person එක තුනකට බෙදෙනවා limited omniscient objective. third person limited coming to third person limited story told by outside narrator. third person කියපම right every time we say third person right there is an outside narrator. The narrator is in the outside. It's an outside narrator. Story is told by an outside narrator. එතකොට අපි use කරන pronouns he she it they them their his hers theirs. Story told by outside narrator using one character. එක චරිතයක් use කරනවා
describes thoughts and feelings of main character. Right, එක චරිතයක් සිලෙක්ට් කරලා එයා think කරන විදිය, feel කරන විදිය, right? ඒ කියන්නේ limit වෙලා තියෙනවා, right? එක character එකට. Limited කියන්නේ limited to one character. How that particular character thinks and feels. Third person omniscient කියපුවාම narrator telling the story from many characters, showing what those characters think and feel. Third person objective. Objective means not influenced by feelings, right? That the perspective is of a total outsider, narrator complete outsider, stranger. Right? එතන කියවන අපි තමයි judge වෙන්න ඕනේ. Judge and jury, right? Characters වල action dialogue අපි දිහා බලලා observe කරලා අපි judge කරන්න ඕනේ මේ character එකේ පාට colouring එක මොකක්ද කියන එක.